ඕකේ එහෙනම් අපි අද පටන් ගමු සෙෂන් එක. කට්ටිය ඔක්කොම ඉන්නවද? නවීන් ඉන්නවද මෙතන? ඔවුස අපි පටන්ගම මේ ගමයි ගොඩක් අද මේ ඉන්ටර්න් හින්දා මේ අඩුයි මාව ඇහෙනවද කට්ටියටම? මස හලෝ හරි ඇහෙනවා. ඔයා නේද නවීන්? ඔව් එහෙනම් අපි පටන් ගමු. තව කට්ටිය ඉන්නවද දන්නේ නැහැ ජොයින් වෙන්න ගෲප් එකට. අයනම් ජොයින් නැති නිසා අපි පටන්ගමු මේ අනිත් කට්ටිය රෙකෝඩ් එක දෙන්න ඉන්ටර්න් හින්දා මේ ගොඩක් අය මේ අද එක්ක නෑ කට්ටිය ඉන්ටර්න් ඔයාලගේ ෆයිනල් සෙමිස්ටර් එකනේ. ලාස්ට් සෙමිස්ටර් එකේ ඉන්නේ කට්ටිය. ඔයාලගේ කොහොමද GIS knowledge එක මන් දන්නේ නැහැ හරියටම. ඔයාලා කොහෙද ඉන්නේ කියලා. ඔයාලා කලින් කෝස් එක කරාද? කුලපති සර් කරපු ටික විතරද කරේ? එහෙම නැත්නම් කලින් තව සර් කෙනෙක් කරාද? කුලපතිස්ස විතරයි කරේ අපිට මේ කලින් තිබ්බේ නෑ මේ මොඩියුල් එක. අනිත් කට්ටියත් මයික් අන්මියුට් කරලා ඉවරලා කතා කරාට ප්‍රශ්නයක් නැහැ. මම ඉංග්‍රීසියෙන් කතා කරන්න යන්නේ නැත්නම් කට්ටිය ඔක්කොම සිංහලෙන් ලේසි හින්දා. මේක ඉන්ටරැක්ටිව් වෙන්න එපේ සෙෂන් එක. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මොකද පටන් ගන්න පුළුවන් ඔයාලා ඉන්න තැන හරියටම දැනගෙන මම පටන් ගන්න ඕනේ. ඔයාලා ඉන්ස්ටෝල් කරගත්තේ ArcGIS Pro එකද Arc Map එකද? කට්ටිය ඔක්කොගෙම රෙස්පොන්ස් ඕනේ මට. මැසේජ් එකක් හරි දාන්න කට්ටියට කතා කරන්න බෑ නම් මීටින් chat එකේ මැසේජ් එකක් හරි දාන්න මට දැනගන්න ඕනේ ඔයාලා දාලා තියෙන්නේ ArcGIS Pro එකද Arc Map එකද කියලා. මොකද මම පාවිච්චි කරන්නේ Arc Pro එක. එහෙම වුණොත් මට එක්සර්සයිස් එක කන්ටිනියු කරන්න වෙන්නේ Arc Pro එකේ. Arc Pro එකේ Arc Map එකේ සාමාන්‍යයෙන් tools තියෙන තැන් එහෙම වෙනස් වෙනවා. ඉතින් අපි මේ ලැබ් එකේ නා ArcGIS එක දාගත්තේ ඒක දැන් ප්‍රැක්ටිකල් එක කරන්න වෙන්නේ ඒකෙන්නේ ArcGIS එක තමයි. ඒකේ දෙකක් තියෙනවා. එකක් Arc Map එක තියෙනවා, Arc Pro එක තියෙනවා. ඔයාලා දාගත්තේ මොකද්ද කියන එක තමයි මට හරියටම දැනගන්න ඕනේ. Arc Map එකද එහෙම නැත්නම් Arc Pro එකද කියන එක. මෙන්න මේ දෙකේ මොකක්ද දාගත්තේ කියන්නේ? ආක් මැප් එක ඉස්සරහට ඔයාලා මේ දෙකෙන් මොකද්ද දාගත්තේ? මෙන්න මේකෙන් Arc ආක් Map මැප් එකද එක Pro එකද දාගත්තේ? Map එක වෙන්නේ නැති නේ ගොඩක් කට්ටිය දාගන්න නැත්තේ. මැප් එක දාස් මේකනේ ඔව් දාගත්තේ මැප් නේද? ඔව් ඔව් එතන ප්‍රශ්නයක් තියෙනවා Arc Map එක මං ගාව තියෙනවද කියන එක. කොහමද දාන් ඉන්නේ Arc Map 10.8 එකනේ. මොකද ඔයාලා Arc Pro එක ඉගෙන ගන්න තරමට හොඳයි. Arc Map එක ඔබ්සලීට් වෙනවා මේ අවුරුද්දෙන් පස්සේ. මම දන්න තරමින් Arc Map එක ඔබ්සලීට් වෙනවා 2026න් පස්සේ. ඔව් 2026 මේ අවුරුද්දේ මාර්තු වලින් පස්සේ ඔක ඔබ්සලීට් වෙනවා. එතකොට අප්ඩේට් එකක්වත් මොකක්වත් යන්නේ නැහැ. ඒ වුණාට අපේ කට්ටිය නම් තාම පාවිච්චි කරයි. ඒ වුණාට ඔයාලා Arc Pro වලට ස්විච් වෙන එක තමයි මම නම් රෙකමන්ඩ් කරන්නේ. කට්ටිය ගොඩකට ප්‍රශ්න ඇවිල්ලා තිබ්බා ඉන්ස්ටෝල් කරද්දි එහෙම. මම හිතනවා කට්ටිය ඔක්කොම ඉන්ස්ටෝල් කරගෙන ඇති කියලා. මම මේක Arc Pro වලින් කරලා ඔයාලට වෙනම වීඩියෝ රෙකෝඩින් එකක් දාන්නම් Arc Map වලින් කරන විදිය. දැන් ඔයාලා Arc Map ඉන්ස්ටෝල් කරන්නන් ඉන්නේ
අපි කරන විදිහෙන් ෆලෝ කරන් යන් ප්‍රශ්නයක් තිබ්බොත් ඔයාලගේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා මට පෙන්නන්න මොකක්ද ඉෂුව එක කියලා. අපි එහෙනම් ප්‍රැක්ටිකල් සෙෂන් එකට යන්. හරි කට්ටියටම ස්ක්‍රීන් එක පේනවා ඇති නේද? අපි අද කරන්න යන්නේ සිම්පල් ඇනලයිසිස් එකක්. ලොකු ඇනලයිසිස් එකක් නෙමෙයි යන්නේ. ඉස්සලම කරන්නේ සිම්පල් ඇනලයිසිස් එකක්. ප්‍රොක්සිමිටි ඇනලයිසිස්. කලින් කවුරු හරි මේක කරලා තියෙනවද? කරපු කට්ටිය ඉන්නවද? එක්කෙනෙක් හරි ඉන්නවනම් පොඩ්ඩක් කියන්න බලන්න. ප්‍රොක්සිමිටි ඇනලයිසිස් එකක් කියන්නේ මොකක්ද කියන එක. දාලා අයිඩියා එකක් හරි තියෙනවා නම් කවුරු හරි කියන්න බලන්න. මොකද්ද ප්‍රොක්සිමිටි ඇනලයිසිස් එකක් කියන්නේ අපි? කාගේවත් රෙස්පොන්ස් එකක් නැද්ද? හරි අපි අද කරන්න යන්නේ environmental health risk assessment එකක්. ඒ කියන්නේ risk assessment එකක් කියන්නේ අපි හිතමු ඔයාලා ගවර්න්මන්ට් එකෙන් තීරණයක් ගන්නවා අපිට waste බැහැර කරන්න සයිට් වගේක් ඕනේ. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ සයිට් බැහැර කරද්දි කසල බැහැර කරන්න තැන් සිලෙක්ට් කරගද්දි ලොකේෂන් ටික සිලෙක්ට් කරගද්දි හොස්පිටල් වගේ තියෙනවා තියාගන්න බෑ. දැන් මෙතන අපි ගන්න හොස්පිටල් විතරයි. මෙතන මල්ටි පැරාමීටර්ස් තියෙන්න පුළුවන් හොස්පිටල්, ස්කූල් එතකොට තව එක එක ඒවා ආයතන වලින් මෙච්චර දුරකින් තියෙනවා කියලා ඉවරලා තීරණය අරගෙන අපිට ගන්න විදියට හදන්න පුළුවන්. දැන් මෙතන අපි කරන්න යන්නේ හොස්පිටල් එක විතරක් කන්සිඩර් කරලා ඇනලයිසිස් එකක් කරන විදිය. ඒ කියන්නේ බේස් තියෙන තැන් තියෙනවා නම් ඒ තැන් වල හොස්පිටල් අපිට හදන්න පුළුවන්ද බැයිද කියන වගේ ඩිසිෂන් එකක් ගන්න. එතකොට මේකේ අපේ මිෂන් එක වෙන්න ඕනේ අපි ක්ලාසිෆයි කරන්න යන්නේ බේස් සයිට් තියෙනවා නම් ඒක හොස්පිටල් එකේ මෙන්න මේ දුරවල් වලින් තියෙන්න බෑ 1 මයිල් එක වගේ රේඩියස් එකක් ඇතුළත තියෙන්න බෑ ඒ වගේම 1.5 1 to 1.5 මයිල්ස් වගේ අතර රේඩියස් එක තියෙනවා නම් ඒක මීඩියම් රිස්ක් එකක් විදිහට අපි සලකනවා 1.5 to 2 මයිල්ස් අතර වගේ තියෙනවා නම් අපි ඒක ලෝ රිස්ක් එකක් විදිහට සලකනවා. දැන් ඔයාලගේ මේජ් එක මොකක්ද යන්නේ? ඔයාලා කතා කරන්න ඕනේ මීටින් එකේ මේක දාලා මයික් මියුට් කරන් ඉඳලා හරියන්නේ නැහැ කතා කරන්න කට්ටිය. නැත්නම් ඉතින් අපිත් ඔය වැඩේ කරලා තියෙනවා ගොඩක් වෙලාවට කරන්නේ එක්කෝ මයික් එක මියුට් කරනවා වීඩියෝ එකත් ඕෆ් කරනවා ඊට පස්සේ නිදා ගන්නවා අපිත් ඔය වැඩේ කරලා තියෙනවා. කට්ටිය කතා කරන්න මම මොකෝ කියන්නේ නැහැ. කුලපති සර් නෙවෙයි කට්ටිය කතා කරන්න කුලපති සර්ුත් මං හිතන්නේ මීටින් එකේ නෑ තාම. මොකෝ මේ කට්ටිය කතා කරන්නේ නැති කට්ටිය ඔක්කොම මයික් මියුට් කරගෙන ඉන්නේ. කවුරුත් කතා කරන්නේ නැහැ. හරි එතකොට අපි යන් ඇනලයිසිස් එක කරන්න එහෙනම් ඇනලයිසිස් එක කරන්න අපිට ඕන වෙනවා data. එතකොට මේ data අපිට ගොඩක් වෙලාවට ගන්න පුළුවන් දැන් ලංකාවේ වගේ ගන්නවා නම් NBRO එකෙන් ගන්න පුළුවන් building data වගේ ඕන නම් එහෙම නැත්නම් survey department එකෙන් ගන්න පුළුවන් අපිට මේ administrative boundaries ඒ වගේ data ඕන නම්
ඒ ආයතන එකින්වත් අපිට ගන්න බැරි නම් ගන්න පුළුවන් තැන් තියෙනවා. ඒ කියන්නේ ඕපන් ස්ට්‍රීට් මැප් එකේ තියෙන ෆ්‍රී ඩේටා සෙට් එක තියෙනවා. ඒකින් අපිට ඩේටා ගන්න පුළුවන්. ඒ වගේම තව ගොඩක් වෙබ්සයිට් තියෙනවා. Device GIS කියලා තියෙනවා. ඊට පස්සේ නිකන් Google search එකක් කරා නම් ඔයාලට ඩේටා ගන්න පුළුවන් ඕනේ තරම්. එතකොට දැන් අපි මේ කරන්න යන ඇනලයිසිස් එකට අපිට ඕනේ වෙනවා බේස් ලේයර් එක. ඒ කියන්නේ ඇඩ්මිනිස්ට්‍රේටිව් බවුන්ඩරිස් ටික. දැන් මේක මම මේ ෆ්‍රී තිබ්බ ඩේටා සෙට් එකක් අරගෙන කරන්න යන්නේ. අපි මේ කරන්න යන්නේ ඔහයියෝ කවුන්ටි වලට US වල තියෙන. එතකොට අපිට ඒක ඕනේ වෙනවා. එතකොට ඒ ඩේටා සෙට් එක තියෙන්නේ පොලිගන් ඩේටා සෙට් එකක් විදියට. ඊට පස්සේ අපිට ටාගට් ෆීචර්ස් ඕනේ වෙනවා. මොකද අපි බලන්නේ හොස්පිටල් එක කොච්චර දුරකින් තියෙනවද, හොස්පිටල් වලට කොච්චර ඉම්පැක්ට් එකක් තියෙනවද මේ හසාඩ් වේස්ට් මැනේජ්මන්ට් කරන සයිට් ටිකත් එක්ක කියන එක. එතකොට අපේ ටාගට් ෆීචර්ස් වෙන්නේ හොස්පිටල්. ඒතර අපි ක්ලාසිෆයි කරන්න යන්නේ හොස්පිටල් මොනවද තියෙන්නේ, හයි රිස්ක් තියෙන හොස්පිටල් මොනවද, ලෝ රිස්ක් තියෙන හොස්පිටල්ස් මොනවද, මීඩියම් රිස්ක් තියෙන හොස්පිටල් මොනවද කියන එක ක්ලාසිෆයි කරන්න තමයි අපි යන්නේ මෙන්න මේ අද ප්‍රැක්ටිකල් සෙෂන් එකේ. එතකොට හසාඩ් ෆීචර්ස් එක විදිහට අපි ගන්නේ solid based site. එතකොට අපිට solid based site තියෙන location ටික ඕන වෙනවා, hospital location ටික ඕන වෙනවා. දැන් මේ data ටික නැත්තම් අපි practical කොහොමද ගන්නෙ? කට්ටිය කවුරුත් කතා කරන්නේ නැහැ නේ. එක්කෙනෙක්වත්. නවීන තමයි මට එතකොට අල්ලගන්න වෙන්නේ. හැම එකටම. එතකොට අපි මේ ඇනලයිසිස් එකට මොනවද ඕන වෙන්නේ? data sample තුනක් data වර්ග තුනක් ඕන වෙනවා. එහෙම නැත්නම් මැසේජ් එකක් හරි දාන්න කට්ටිය chat එකේ මැසේජ් එකක් හරි දාන්න. මොකද නැත්තම් මන් දන්නේ ප්‍රයිවට් දාන්න යන්න එපා. මට ප්‍රයිවට් දාන්න නැතුව මේකෙම දැම්මම නම් හරි කට්ටිය සමහරක් කට්ටිය ප්‍රයිවට් දාලා තියෙනවා. ප්‍රයිවට් දාන්න නැතුව කෙලින්ම එවරිවන් ඉන්න chat එකේම දාන්න ප්‍රශ්නයක් නැහැ නේ. අපි ඉන්නේ. එතකොට අපේ අද ඇනලයිසිස් එකට මොනවද ඕන වෙන data set තුන? administrative boundaries ටික ඕන වෙනවා, hospital location ටික ඕන වෙනවා, ඒ වගේම solid waste site ටික ඕන වෙනවා. නවීන් මොකෝ මේ කට්ටිය කතා කරන්නේ නැත්තේ? මස ඕම මේ කට්ටිය කතා කරන්නේ නැත්තේ? දැන් ඔක්කොමලා ඉන්ටර්න් නෙමෙයි ඉන්නේ මෙතන. ඔක්කොමලා ඉන්ටර්න් ගිහින් ඉන්න කට්ටියද ඉන්නේ? නෑ සර් අද නම් මේ ඉන්ටර්නෙට් එකක් තියෙනවා. සර් කෑල්ලා අයින් කරන්න ඒක ඕනේ නැහැ. ඒක නැතුව නිකන් නෝමල් කතා කරන්නකෝ. කට්ටිය මේ කතා කරන්න මේ කවුරුත් නැහැ, කුලපති සර්ුත් නැහැ, මාත් නැහැ, මටත් වැඩි වයසක් නැහැ. ඔයාලගේ සෙට් එකේ කවුද ඉසුරුලා එහෙම ඉඳපු කට්ටිය අපි දන්නවා. ඉසුරු ඔයාලා ඉද්දි හිටියක් දන්නේ නැහැ ඉසුරුලා එහෙම. ඔයාලා මොන ෆැකල්ටි එකේද? එන්වයරන්මන්ටල් එකේද නැත්නම් ටෙක් ෆැකල්ටි එකේද? අපි මේ ටෙක් එකේ ICT. ඒක ICT නම් ඔයාලා දැනගන්න ඕනේ. ඉසුරුලාගේ බැජ් එකේ ඉඳපු කට්ටිය. ඉසුරුලා රසාන්ලා එයාලා මං හිතන්නේ ඔයාලගේ සුපර් සීනියර් වෙන්න ඕනේ. මේ කට්ටියට කතා කරන්න කියන්නේ බය නැතුව. මොකද මන් දන්නේ නැහැනේ කට්ටිය කොහෙද ඉන්නේ කියලා. නැත්තම් මට කරන් යන්න පුළුවන් අන්තිමේට අර කට්ටියට එයාලා කොහෙද ඉන්නේ කියලා මන් දන්නෙත් නැහැ. මං කරගෙන යනවා. අන්තිමේට කට්ටියට තේරුණාද නැද්ද දන්නෙත් නැහැ. මොකද කවුරුත් නැහැනේ මෙතන සර් කෙනෙක් කවුරුත් නැහැ. ඔයාලා සෙට් එකෙම ඉන්නේ. නෝමල් කතා කරන විදිහට කතා කරන්න. දැන් එතකොට මේකේ මං data set තුන ඔයාලට දාලා තියෙන්නේ. data set තුන ඔයාලට chat එකට ගියා නම් ගන්න පුළුවන් එතනින් data set තුන. ඔයාලට chat එකේ බලාගත්ත හැකි මං දාලා තියෙනවා practical one exercises කියලා. එතනින් ඔයාලට ගන්න පුළුවන් zip file එක download කරලා meeting එකත් විනාඩි 10කින් ඉවර වෙනවා. අපෝ කට්ටිය reconnect වෙන්න වෙයි. එතකොට data set එක download කරලා ගන්න. ඔයාලා data set එක download කරොත් එහෙම ඔයාලට තියෙයි ප්‍රැක්ටිකල් 1 එක ඇතුලේ මෙන්න මේ වගේ ෆයිල් ටිකක්.
ඔයාලා ArcGIS පාවිච්චි GIS නෙමෙයි ඔයාලා පාවිච්චි කරලා තියෙනවා නම් ඔයාලා දන්නවා මෙතන තියෙන්නේ මොනවද කියලා. මෙතන අපිට තියෙන්නේ මොනවද? shape file ටිකක්. ඔයාලා දන්නවනම් format එක .shp කියලා ඉවර වෙනවා නම් ඉවර වෙන්නේ shape file ටිකක්. ඒතකොට අපිට මෙතන shape file මෙතන ෆිල්ටර් කරලා ගන්න .shp කියලා. එතකොට අපිට shape file .shp මෙතන අපිට shape file තුනක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක තියෙනවා counties තියෙන එක, ඊට පස්සේ දෙවෙනි එක තියෙනවා hospital site ටික, ඊට පස්සේ අන්තිම shape file එක තියෙනවා solid waste site ටික. එතකොට අපි මේක ArcMap එකට load කරගන්නේ කොහොමද? ඔයාලා ArcMap තියෙනවා නම් ArcMap කට්ටිය load කරගන්න machine වල. මේකත් එක්කම follow කරගන්න. එතකොට ඔයාලට ලේසි වෙයි. නැත්තම් ප්‍රැක්ටිකල් එක බලලා ටික කරගන්න තියාගන්නත් පුළුවන්. මං ගන්නම් මං ගාව දැන් ArcMap එක install කරලා නැහැ. ArcGIS Pro එකෙන් මම වැඩේ කරන් යනවා. දෙකම එකයි බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් tools තියෙනවා. වෙනසක් වෙන්නේ නැහැ. ඔයාලට අර ඉන්ටර්ෆේස් එක විතරයි වෙනස් වෙන්නේ. ඔයාලා ArcMap පාවිච්චි කරනවා නම් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට හම්බෙන්නේ නැහැ. මෙතන ඉස්සල්ලාම මට කරන්න තියෙන්නේ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න එක. ප්‍රොජෙක්ට් එක ඕපන් කරගන්න මම කෙලින්ම මෙතන මැප් එක උඩ ක්ලික් කරනවා. මොකද මම කරන්න යන්නේ 2D ඇනලයිසිස් එකක්. 3D එකක් වගේ කරනවා නම් අපිට ග්ලෝබල් සීන් හරි ලෝකල් සීන් කියන හරි මෙන්න මේ ඔප්ෂන් දෙකෙන් එකට යන්න වෙනවා. මේ දෙක පාවිච්චි කරනවා අපි සාමාන්‍යයෙන් 3D සීන් එකක් වගේ ඇනලයිස් කරනවා නම් ඒ කියන්නේ LiDAR data set එකක් හරි මොකක් හරි ඇනලයිස් කරනවා නම් normal 2D data ඇනලයිස් කරනවා නම් අපි පාවිච්චි කරන්නේ මැප් එක. මෙතන මම ගන්නවා මැප් එකක්. මෙතන මම ඊට පස්සේ මගෙන් අහනවා ප්‍රොජෙක්ට් එකේ නේම් එක. මම කරන්න යන ඇනලයිසිස් එකේ හරි මොකේ හරි ප්‍රොජෙක්ට් එකේ නේම් එක මම කොහෙටද data save කරන්න කියන එක මෙතන අහනවා. එතකොට මම මේකේ ප්‍රොජෙක්ට් එකේ නේම් එක දෙනවා. මම ප්‍රසන්ටේෂන් එකේ තිබ්බ එකම ගන්න. proximity simple proximity analysis කියලා මම දාන්නම් OH. ඇනලයිසිස් ඊට පස්සේ මෙතන අහනවා මම ප්‍රොජෙක්ට් එක සේව් කරන්නේ කොහොමද කියලා. මේක ඔයාලට කැමති තැනක සේව් කරන්න පුළුවන්. මම ගන්නම් C drive එක නැතුව D drive එක මගේ. D එකේ මම මෙතන අලුත් ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගන්නම් ප්‍රොජෙක්ට් එකට. practical 01. ඊට පස්සේ මම ඕකේ කරනවා. ඊට පස්සේ මෙතන ප්‍රොජෙක්ට් එක ඕපන් වෙනවා. ප්‍රොජෙක්ට් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේන් ඉන්ටර්ෆේස් එක. මේ ArcGIS Pro එකේ මේන් ඉන්ටර්ෆේස් එක. ArcGIS Pro එක මම කට්ටියට පාවිච්චි කරන්න කියන මේක යූසර් ෆ්‍රෙන්ඩලි, ගොඩක් යූසර් ෆ්‍රෙන්ඩලි අරකට වඩා. මේකට ලොකු ස්පෙක් ඕන වෙන්නේ නැහැ. 4GB හරි 8GB හරි RAM එකක් තියනවා නම් ඒ ඇති. කෝස් දෙකක් තුනක් තිබ්බත් ඒත් ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් මේ තියෙන්නේ map window එක. මෙතන තමයි ඔයාලා load කරන ඕනේ data set එකක් ඇඩ් වෙන්නේ. ඊට පස්සේ මෙතන සයිඩ් එකේ තියෙනවා content plane එක. ඔයාලා ArcMap පාවිච්චි කරනවා නම් ArcMap එකෙත් ඔයාලා තියෙනවා content frame එක. ඊට පස්සේ map view එක තියෙනවා. මේ පැත්තේ තියෙනවා catalog pane එක. එතකොට catalog pane එකේ තමයි අපි ඇඩ් කරන data ඔක්කොම එතන වැටෙන්නේ. content plane එකේ තමයි අපේ map එකට ඇඩ් කරලා තියෙන data වල legend ඒට අදාළ සම්බන්ධව තියෙන ඒවා ඔක්කොම display වෙන්නේ. ඊට අමතරව මෙතන උඩ තියෙනවා අපේ නැවිගේෂන් බාර් එක. මෙතන තියෙනවා අපිට මැප් එකේ අර normal basic තියෙන ඒවා බේස් මැප් එක මේක change කරනවා නම් මෙතනින් බේස් මැප් change කරගන්න පුළුවන්. attribute select කරනවා නම් attribute select කරන ඒවා ඒ විස්තර ටික එතන තියෙනවා. ඊට පස්සේ අලුතෙන් layout එකක් හදනවා නම් layout එක හදන්න මෙතන option එක තියෙනවා. ඊට පස්සේ analysis වලට අපි පාවිච්චි කරන tool box එක මෙතන තියෙනවා. view වලට ගියොත් අපිට තියෙනවා side by side map 3-4ක් එකට analysis එකක් කරනවා නම් මේ විදිහට මේකේ map 3-4ක් add කරගෙන ඉවරලා අපිට ඇනලයිසිස් එක කරන්න පුළුවන්. ඊට පස්සේ එඩිට් එක තියෙනවා, ඉමේජරි එක තියෙනවා. ඔයාලා සැටලයිට් data හරි මොනවත් එක්ක හරි වැඩ කරනවා නම් ඔයාලට මෙතන ඉමේජරි ටැබ් එකත් එක්ක
ඉන්ටර්ෆියර් වෙන්න පුළුවන්. ඊට පස්සේ ෂෙයා එක යටතේ තියෙනවා ඔයාලා හදන මැප් එකක් හරි මොකක් හරි ඔයාලා එක්ස්පෝර්ට් කරනවා නම් ඔයාලා යන්න ඕනේ ෂෙයා වින්ඩෝ එකට. ඊට අමතරව ArcGIS Pro කියන්නේ සර්වර් බේස් එකක්. එතකොට ඔයාලට ArcGIS සර්වර් එක තියෙනවා නම් ඔයාලා ඇනලයිස් කරපු data ඔයාලට ArcGIS සර්වර් එකට පුෂ් කරලා වෙබ් මැප් එකක් විදිහට අවුට්පුට් එක ගන්න පුළුවන්. ඊට අමතරව මෙයාලා දීපු හෙල්ප් එක තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේකට data add කරගන්න එක. අපි එතකොට මේකට data add කරගන්නේ කොහොමද? කවුරු හරි දන්නවද data add කරගන්නේ කොහොමද කියලා අපි මෙතන අපිට ඔප්ෂන් ගොඩක් තියෙනවා මේක data add කරගන්නවා නම් පළවෙනි එක map වලට ගියපුවාම අපි map tab එකට ගියපුවාම අපිට ඔප්ෂන් එකක් තියෙනවා මෙතන add data කියලා. එතකොට අපිට ඒකෙමුත් අපිට මෙතනට data add කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් මෙන්න මෙතනින් content pane එකේ content කියන මේ catalog pane එකේ folder එක උඩ right click කරලා මෙතනින් අපිට data add කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙතනින් add folder connection ගිහිල්ලා අපිට පුළුවන් data add කරගන්න. මෙතන folder එක උඩ right click කරාට පස්සේ අපිට එන option එකක් add folder connection කියලා. එතකොට මම අර ඔයාලට download කරගන්න කියපු zip file එක ඔයාලා download කරගෙන ඔයාලා ඒක unzip කරගන්න ඕනේ. unzip කරගෙන ඊට පස්සේ ඔයාලා මේ folder එක ඇතුළට යන්න ඕනේ. දැන් මගේ නම් මේ folder එක තියෙන download වල මම මේක දාගන්නම් අපි හදපු අර folder එකට මම හැදුවේ D එකේ practical session 1 එකේ. මෙතනට මම මේක add කරගන්නම්. හරි එතකොට මගේ ඒ ෆෝල්ඩර් එකේ තමයි මගේ විස්තර ඔක්කොම ටික තියෙන්නේ. මට ඕනේ කරන data ටිකයි මේකේ හදපු Geo database එකයි. දැන් එතකොට අපි data add කරනවා නම් මම කරන්නම් මේක තමයි කරන්න හොඳම option එක. ඔයාලා catalog pane එකට ගිහින් ඒකේ folder කියන එකට right click කරලා add folder connection වලට යන්න. මෙතනින් ඔයාලට පුළුවන් folder එකේ තියෙන data ඔක්කොම සම්පූර්ණයෙන් මේකට connect කරගන්න. මං යන්නම් දැන් මගේ data තියෙන folder එකට. මගේ data තියෙන්නේ D එකේ. practical 01 කියලා මම හදාගත්ත ෆෝල්ඩර් එක මම මෙතන ඒ ෆෝල්ඩර් එක තෝරලා ඕකේ කරනවා. එතකොට මම ෆෝල්ඩර් එක තෝරලා ඕකේ කරලා මෙතන රිෆ්‍රෙෂ් බටන් එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් බලා ගන්න අර මගේ එතන මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන ඔක්කොම ෆයිල් ටික පෙන්වනවා. මෙතන practical 01 එක උඩ මම expand කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Geo database එක තියෙන අංකයකට OH simple proximity analyze කියලා දෙවනියට තියෙනවා අර ෆෝල්ඩර් එක. ඒ ෆෝල්ඩර් එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇනලයිසිස් එකට මම ඕනේ කියපු data set එක තියෙනවා. ඒ කියන්නේ අපිට ඕනේ base layer එක විදිහට administrative boundaries ඕනේ, target feature එක විදිහට hospital location ටික ඕනේ, hazard feature එක විදිහට අපිට solid waste site තියෙන තැන් ටික ඕනේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් එන්නේ layers තුනම මෙන්න මෙතන අපිට පෙන්නනවා. එතකොට මම මේක උඩ right click කරලා මේක මම add කරගන්නවා අපේ map එකට. layers තුන මේ විදිහට මම right click කරලා add කරනවා map එකට. දැන් මේ stage එක යනකම් කට්ටිය follow up කරාද? follow up කරන කවුරු හරි ඉන්නවා නම් කියන්න බලන්න. follow up කරනවා නම් කියන්න. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ආව නම් arc map එකේ කට්ටිය ඉතින් කටවහගෙන ඉඳින්දා මම දන්නේ නැහැ ඔයාලා මොකද කරන්නේ. ඔයාලට තේරෙනවද නැද්ද කියලා. දැන් අපිට ඕනේ කරන data set එක අපි මේකට load කරගෙන ඉවරයි. ඔයාලා මැසේජ් එකක් හරි තියෙනවා නම් දාන්න. මම හිතන්නේ මීටින් එක ටිකකින් ක්ලෝස් වෙයි. ආපහු රීකනෙක්ට් වෙන්න වෙයි කට්ටියට මීටින් එකට. less than 1 minute තියෙන හින්දා. කට්ටියගේම ආක් මැප් එකේ මේ data set එක load කරගන්න පුළුවන් වුණාද කට්ටියට? මැසේජ් එකක් හරි දාන්න කට්ටියට කතා කරන්න වෙන මැසේජ් එකක් හරි දාන්න ඒකත් ඕකේ. මොකද ඔයාලට මේක හරියට තේරුම් ගන්න නම් ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. ප්‍රැක්ටිකල් එක මේක නෙමෙයි තියෙන්නේ. සම්පූර්ණ වෙනස් එකක් තියෙන. ඒකට ඔයාලට පොඩි වෙනස්කම් ටිකක් කරන්න වෙනවා ඔයාලගේ මේ දැන් ඉගෙන ගන්න ටිකට අමතරව. ඒක නිසා කට්ටිය මේකට ඇටෙන්ෂන් එක දීලා ඉන්න. ඔයාලගේ ෆයිනල් එක්සෑම් එකට ප්‍රැක්ටිකල් සෙෂන් එකකින් එන
ලකුණු ටිකත් මං හිතන්නේ account වෙනවා final mark එකට. ඒකේ ඉන්න කට්ටිය පොඩ්ඩක් මේකට අවධානය දීලා බලා ගන්න. කරන්න යන්න බේසික් ඇනලයිසිස් එකක් ලොකු ඇනලයිසිස් එකක් නෙමෙයි. ඒකට ඉතින් ඉන්ටරැක්ටිව් වෙන්න ඔයාලා මයික් ඔන් කරගෙන කතා කරන්න ඕනේ. හරි අපි එහෙනම් කරගෙන යන්. දැන් එතකොට මේ විදිහට data ටික map එකට add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් county border එක මේ විදිහට දම් පාටින් ඇඩ් වෙලා තියෙනවා. එතන ඔයාලට මේකේ පාට මාරු කරගන්න පුළුවන්. මෙතන උඩ right click කරලා එහෙම නැත්නම් symbology වලට ගිහිල්ලා මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති පාටක් මේකට දාගන්න background එකට. ඔයාලට කැමති පාටක් මෙතනින් add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන hospital layer එක තියෙනවා. hospital layer එකේ මම symbology එක මාරු කරගන්න මෙතන right click කරලා එහෙම නැත්නම් මට මෙන්න මෙතන මේ උඩ dot එකක් තියෙන එක උඩ click කරලා මට පුළුවන් මෙන්න මෙතන තියෙන symbology එකක් apply කරගන්න. මෙතනින් මම ගන්නම් hospital වලට තියෙන symbol එක නම දාගන්නම් මේක. එතකොට අපිට බලා ගන්න පුළුවන් hospitals තියෙන location ටික solid waste එක තියෙන එකට මම දාගන්නම් waste bin එක වගේ icon එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් hospital තියෙන location ටිකයි මෙයාලා මේ organize කරලා තියෙන waste තියෙන site ටිකයි. දැන් අපිට කරන්න තියෙන්නේ analysis එක. දැන් අපි data ටික map එකට load කරගෙන ඉවරයි. analysis එක කරද්දී අපිට කරන්න තියෙන step එක පළවෙනි step එක මොකක්ද? දැන් අපි data ටික load කරගෙන ඉවරයි. අපි අපිට අදාළ කරන data set එක load කරගත්තා. පළවෙනි එක අපේ administrative boundary එක, ඒ කියන්නේ polygon data set එක. ඊට පස්සේ targeted feature එක, hospital location ටික, point data set එක, hazard feature ඒත් point data set එකක් අපි මේ data set එක load කරගත්තා. ඊට පස්සේ අපිට තියෙනවා defining the zone of influence. එතකොට අපි මෙතන රේන්ජ් එකක් හදාගන්න ඕනේ. ඒ කියන්නේ අපේ waste site තියෙන තැන් ටිකේ ඉඳන් solid waste site තියෙන location එකේ ඉඳන් within 1 mile radius එකක් ඇතුළත hospital එකක් තියෙනවා නම් අපි මොකක් විදිහට ඒක සලකන්නේ high risk zone එකක් විදිහට. එතකොට මේ solid waste අපද්‍රව්‍ය බැහැර කරද්දී ඒවා contaminate වෙන්න පුළුවන් වතුරත් එක්ක. එතකොට ඒක effect එකක් වෙන්න පුළුවන් hospital එකට. ඒ වගේම 1.5 අතර නම් තියෙන්නේ 1.5 අතර නම් තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ blue color circle එක ඇතුළේ නම් hospital එක වැටෙන්නේ. අපි සලකනවා මේ hospital එක medium risk zone එක තියෙන hospital එකක් විදිහට. ඒ වගේම 1.5 2 අතර නම් තියෙන්නේ. අපි සලකනවා මේ hospital එක high risk low risk zone එකක් විදිහට. එහෙම නැත්නම් දෙකෙන් එහා නම් තියෙන්නේ අපි සලකනවා කිසිම risk එකක් නැහැ කියලා. මෙන්න මේ ඩිස්ටන්ස් ටික එස්ටිමේට් කරද්දී ඔයාලට ගොඩක් වෙලාවට වෙනවා රිසර්ච් එකක් කරනවා නම් ඔයාලා කලින් කරපු රිසර්ච් එක චෙක් කරලා බලලා එහෙම නැත්නම් WHO එකේ එයාලා දීලා තියෙන ගයිඩ්ලයින් එක චෙක් කරලා බලලා ඔයාලට ගන්න වෙනවා ඩිසිෂන් එකක් මෙන්න මේ ලොකේෂන් ටික ඇඩ් කරගන්න කියලා. එක්කෙනෙක් දාලා තියෙනවා can you try again කියන්නේ මොකද්ද ඔයාලා අහන්නේ can you do it again කියලා අහන්නේ මේ data ටික ඇඩ් කරගන්න එකද? ඕකේ එතකොට ඔයාලට මේකේ data ටික ඇඩ් කරගද්දී ඔයාලට option තුනක් තියෙනවා. එකක් drag and drop. drag and drop option එක මම recommend කරන්නේ නැහැ. drag and drop වලට ගියා කියන්නේ ඔයාලා මෙතන ඔයාලගේ data set එක ඔයාලට load කරගන්න පුළුවන් මෙතන side එකේ. practical 01 කියලා ඊට පස්සේ ඔයාලට මේ SHP file ටික මේ විදිහට මේකට ඇදලා දාන්න පුළුවන්. එහෙම කරපුවාම data ටික load වෙනවා. හැබැයි මම ඒක recommend කරන්නේ නැහැ. මම recommend කරන එක ඔයාලට තියෙන හොඳම option එක මේක මම remove කරගන්නම්. මෙතනත් මම මේක remove කරගන්නම්.
මෙන්න මෙතන ඔයාලා යන්න ඕනේ content plane එකට. මෙතන ඔයාලා යන්න ඕනේ content plane එක catalog එකට. catalog එකේ ඔයාලා catalog වලට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් map තියෙනවා, toolbox තියෙනවා, databases තියෙනවා, styles තියෙනවා, folders තියෙනවා. මෙතනින් ඔයාලා select කරගන්න ඕනේ folders කියන එක. folder එක උඩ folders කියන එක උඩ right click කරලා ඔයාලා ගන්න ඕනේ add folder connection. ඔයාලා කරන්න ඕනේ add folder connection එක ගන්න එක. මෙන්න මෙතන right click කරපුවාම එනවා add folder connection. එතකොට මේකේ stage 3යි තියෙන්නේ. පළවෙනියට ඔයාලා catalog pane එකට යන්න ඕනේ. ඊට පස්සේ next step එක ඔයාලා folder එක උඩ right click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා select කරගන්න ඕනේ add folder connection. මෙන්න මේ තුන තියෙන්නේ. මෙන්න මේ තුන තමයි ඔයාලට follow up කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් add folder connection ගිහිල්ලා ඔයාලා අර මන් දීපු zip file එක download කරලා ඒක extract කරගෙන අන්න ඒක ඔයාලා add කරගත්ත location එකට යන්න. මම මේක දාගත්තේ මගේ D drive එකේ practical 1 කියන එකේ 1 කියන folder එක ඇතුළට. එතකොට මම මේකේ path එක copy කරලා ගන්නවා. D practical 1 කියන path එක මම copy කරලා අරගෙන මෙන්න මෙතන මේ path එකට paste කරලා මම තෝරගන්නවා මෙන්න මේ folder එක. practical 01 කියන folder එක select කරලා මම okay කරනවා. ඒක add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලා ඒ add කරපු folder එක ඇතුලේ තියෙන data set එක ඔයාලට පෙන්නනවා folder connection එක යටතේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ right click කරලා king එක උඩ right click කරලා ඔයාලට පුළුවන් add කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් simple මේ විදිහට drag and drop කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා කැමති විදිහකට මේවා symbolize කරගන්න එක. මේකට ඇෂ් කලර් එක දාලා බැක් ලයින් එක 0.4 වලින් බ්ලැක් වලින් දා ගන්නවා බවුන්ඩරි එකට. ඊට පස්සේ මට හොස්පිටල් එකේ ලොකේෂන් ටිකයි සොලිඩ් වේස් සයිට් එකේ ලොකේෂන් ටිකයි මට වෙන් කරලා හොයාගන්න අමාරුයි මෙතන. ඒකෙන් හින්දා මම කරන්නේ මෙන්න මෙතන රයිට් ක්ලික් කරලා මට පුළුවන් හොස්පිටල්ස් OS කියන එකට රයිට් ක්ලික් කරලා මෙතන ලේයර් එකට රයිට් ක්ලික් කරා සිම්බොලොජි කියන එක සිලෙක්ට් කරා. ලේයර් එකට රයිට් ක්ලික් කරා සිම්බොලොජි වලට ගියා. මෙතනින් මට සිම්බල් කියන එකට ක්ලික් කරාට පස්සේ ගන්න පුළුවන් මේකේ ගැලරි එක. මෙතනින් මම මේකට සිලෙක්ට් කරගන්නවා හොස්පිටල් කියලා මෙයාලා by default දීලා තියෙන සිම්බල් එක. එතකොට මට clearly identify කරගන්න පුළුවන් මෙතන හොස්පිටල් කොහෙද තියෙන්නේ waste කොහෙද තියෙන්නේ කියලා. දැන් මම හොස්පිටල් සිම්බල් එක මෙතනට ඇඩ් කරගත්තා. ඒ වගේම solid waste එකටත් මම මේ විදිහටම right click කරලා symbology වලට ගිහිල්ලා මෙතන symbol එක උඩ click කරලා මෙතන waste වල තියෙන garbage bin එක select කරගන්නවා. එතකොට මට clearly හොයාගන්න පුළුවන් කොහෙද hospital ටික තියෙන්නේ කොහෙද garbage bin ටික තියෙන්නේ කියලා. දැන් අපි කරගත්තේ මේ කරගත්තේ data ටික add කරගත්ත එක විතරයි. මම හිතනවා කලින් අර ප්‍රශ්නේ අහපු එක්කෙනාට පැහැදිලි වෙන්නේ නැති කියලා data ටික කොහොමද අපි map එකට add කරගන්නේ කියලා. මේ ArcGIS Pro එකේ කරන විදිය, Arc map එකේ කරන විදිය මම ඔයාලට වෙනමම recording එකක් දාන්නම්. මොකද දැනට මගේ machine එකේ මගේ Arc map එක install කරලා නැහැ. මම install කරලා ඉවරලා ඒකේ කරන විදිය වෙනමම recording එකක් ඔයාලට දාන්නම්. දැන් ඊට පස්සේ අපි කරන්න ඕනේ analysis එකට අපි ගියොත් analysis එකේ අපිට කරන්න තියෙන්නේ අපි කැටගරයිස් කරන්න යන්නේ මොකක් හරි හොස්පිටල් එකක් solid waste site එකක් ඇතුලේ. ඒ කියන්නේ solid waste site එකේ ඉඳන් අපි radius එක 1 mile වෙන circle එකක් ඇන්දොත් ඒ ඇතුලේ හොස්පිටල් එකක් තියෙනවා නම් අපි ඒ හොස්පිටල් එක කැටගරයිස් කරනවා
හයි රිස්ක් හොස්පිටල් එකක් විදිහට. ඒ කියන්නේ මේ වේස්ට් එක කන්ටැමිනේට් වෙන්න පුළුවන් හොස්පිටල් එකේ තියෙන වතුර හරි ඒ පාවිච්චි කරන මොනවා හරි. ඒ වගේම මයිල් 1.5යි අතර නම් තියෙන්නේ හොස්පිටල් එක. අපි ඒක කැටගරයිස් කරනවා මීඩියම් රිස්ක් සෝන් එකක් විදිහට. ඊට අමතරව 1.5යි 2යි අතර නම් තියෙන්නේ අපි මේ හොස්පිටල් එක කැටගරයිස් කරනවා ලෝ රිස්ක් සෝන් එකක් විදිහට. මයිල්ස් දෙකකින් එහා පැත්තේ නම් තියෙන්නේ අපි මේ හොස්පිටල් එක නෝ රිස්ක් ඇට් ඕල් විදිහට කැටගරයිස් කරගන්නවා. එතකොට ඔයාලා රිසර්ච් එකක් විදිහට මේක කරනවා නම් ඔයාලා මෙන්න මේ කැටගරයිස් කරන ලෙවල් ටික ගැන දැනගන්න ඔයාලා කලින් පබ්ලිෂ් කරපු පේපර්ස් ටිකක් කියවලා ඉන්න ඕනේ. ඒ පේපර්ස් වල කලින් ලිටරේචර් රිවිව් එකක් කරනවා කියලා ඔයාලා අදහස් කරන්නේ ඒකෙන් ඒකට ගිහිල්ලා ඔයාලා බලන්න ඕනේ මෙයාලා කැටගරයිස් කරලා තියෙන්නේ මොන ඩිස්ටන්ස් වලින්ද කියන එක. ඒක සමහරක් වෙලාවට ඔයාලට WHO එකේ තියෙන මොනවා හරි ගයිඩ්ලයින් වගේ දීලා තියෙනවා නම් ඒ ගයිඩ්ලයින් ටික ෆලෝ කරන්නත් පුළුවන්. මෙතන අපි කරන්න යන්නේ උදාහරණයක් විදිහට ප්‍රැක්ටිකල් එක්සර්සයිස් එකක් විදිහට උදාහරණයක් විදිහට විතරයි අපි මෙතන කරන්න යන්නේ. දැන් මෙන්න මේකට අපිට ඕනේ වෙනවා ටූල් එකක්. මොකක්ද දැන් අපිට කරගන්න ඕනේ? අපි කරගන්න ඕනේ solid base site හැම එකකටම මෙන්න මේ විදිහට සර්කල් 3ක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි solid base site හැම එකකටම 1 mile radius circle එකකුයි 1.5 mile radius එකකුයි 2 miles radius එකකුයි circle 3ක් අපි හදා ගන්න ඕනේ. කවුරු හරි waiting එකේ ඉන්නවද නේද? දැන් ඒක අපිට කරන්න අපිට ArcGIS වල tool එකක් තියෙනවා multiple ring buffer කියලා. අපිට මෙන්න මේ tool එක ඕනේ වෙනවා solid base site වල ඉඳන් ඒ distance වලට අදාළව බෆර් සෝන් එකක් හදාගන්න. එතකොට අපි මේක කරන්නේ කොහොමද? මම ආපහු යනවා මෙතන කැටලොග් පේන් එකට. මෙන්න මෙතන යට ඔයාලට පේනවා නම් තියෙනවා පොඩි අයිකන් ටික. මම මවුස් එක හුව කරපුවාම කැටලොග් කියලා එනවා. එතන ගිහිල්ලා මට මෙතන සර්ච් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන ටූල් බොක්ස් වලින් මට මැනුවල් සිලෙක්ට් කරගෙන යන්නත් පුළුවන්. මම කරන්නේ මෙතන ඇනලයිසිස් වලට ගිහින් ටූල්ස් කියන එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන උඩ ඔයාලා මේකේ නැවිගේෂන් පැනල් එකට ගියොත් මෙන්න මෙතන ඔයාලා නැවිගේෂන් පැනල් එකට ගිහිල්ලා මේකේ නැවිගේෂන් බාර් එකට ගිහිල්ලා ඇනලයිසිස් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටූල්ස් කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලා මේ ටූල්ස් කියන එක උඩ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ArcGIS එකේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ටූල් බොක්සස් ඔක්කොම මෙතන තියෙනවා. මම කරන්න යන්නේ මට ඕනේ ටූල් බොක්ස් එක මම දන්න හින්දා මොකද්ද අපි මෙතන පාවිච්චි කරන්න යන ටූල් එක multiple ring buffer. එතකොට මම මෙතන බෆර් කියලා ටූල් එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මෙතන අපිට ඔප්ෂන් එක තියෙනවා multiple ring buffer. එතකොට මේක තියෙන්නේ analysis කියන ටූල් බොක්ස් එකේ. එතකොට මෙතන description එකකුත් ඔයාලට බලා ගන්න පුළුවන්. මොකද්ද මේ ටූල් එකෙන් වෙන්නේ කියන එක. මෙතන මම මේ question mark එක උඩ press කරොත් මෙන්න මෙතන තියෙන question mark එක උඩ press කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකෙන් මොකද්ද වෙන්නේ කියන එක. ටූල් එකේ description එක දීලා තියෙනවා. එතකොට මේකේ වෙන්නේ මොකක්ද? multiple ring buffer analysis එකේදී create multiple buffers at specific distances around the input feature. These buffers can be merged and dissolved using the buffer distance values and create non-overlapping buffers. එතකොට අපිට කරන්න ඕනේ අර අපි කලින් මම PowerPoint එකේ පෙන්නුවා වගේම 1 mile radius එකක් ඇතුළත අපිට එක circle එකක් හදා ගන්න ඕනේ. ඒ වගේම 1 to 1.5 ඇතුළත තව circle එකක් අපිට හදා ගන්න ඕනේ. ඊට පස්සේ 1.5 to 2 miles ඇතුළත තව circle එකක් අපිට හදා ගන්න ඕනේ. එතකොට අපිට ඒකට ගන්න පුළුවන් ටූල් එක තමයි multiple ring buffer එක. එතකොට මෙන්න මෙතන අපිට අහනවා මේ ටූල් එකේ ඔයාලට මේකේ description එක කියවගෙන ගියොත් ඔයාලට බලන්න පුළුවන් parameters. මේකේ usage එක වෙන්නේ අපිට input feature එකක් දීලා ඒක අපිට බෆර් කරලා ගන්න පුළුවන්. එතකොට මෙතන dissolve option කියලා එකක් තියෙනවා. ඒක මම පස්සේ කියන්නම් ඔයාලට මොකද්ද වෙන්නේ කියන එක. දැනට අපිට ඕනේ වෙන්නේ input feature එක. input point line or polygon features to buffer. ඒ කියන්නේ අපි මොකක් හරි බෆර් කරන්න යන layer එකක් තියෙනවා නම් අපි ඒ layer එක තමයි input feature එක විදිහට දෙන්න ඕනේ. එතකොට output feature එක වෙන්නේ අපි specify කරන radius වලට අදාළව එයා buffer zone එකක් හදලා ඒක අපිට out කරලා දෙනවා vector එකක් විදිහට vector output එකක් විදිහට.
ඊට පස්සේ ඩිස්ටන්සස් වල යටතේ අපිට පුළුවන් ඩිස්ටන්ස් එක ස්පෙසිෆයි කරන්න මොන මොන ඩිස්ටන්ස් වලින්ද අපිට ඕනේ කියන එක. එතකොට ඩිස්ටන්ස් වලට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් ඩිෆෝල්ට් ගත්තොත් එහෙම කෝඩිනේට් සිස්ටම් එකේ තියෙන විදිහට තමයි ඒක දෙන්නේ. අපි එතන කෝඩිනේට් සිස්ටම් වල යුනිට් එකක් අසයින් කරලා නැත්නම් අන්නෝන් විදිහට වැටෙන්නේ. එහෙම නැත්නම් අපිට පුළුවන් ඉන්චස් වලින් සිලෙක්ට් කරන්න, ෆීට් වලින් සිලෙක්ට් කරන්න, යාඩ් වලින්, මයිල්ස් වලින්, නොටිකල් මයිල්ස්, මිලිමීටර්ස්, සෙන්ටිමීටර්ස්, ඩෙසිමීටර්ස්, මීටර්ස්, කිලෝමීටර්ස් මේ ඕනේ යුනිට් එකකින් අපිට ඩිස්ටන්ස් එක ස්පෙසිෆයි කරන්න පුළුවන්. ඊට පස්සේ බෆර් ඩිස්ටන්ස්, ෆීල්ඩ් නේම් අපි ඒ බෆර් ඩිස්ටන්ස් කියන එකට මොකක් හරි ෆීල්ඩ් නේම් එකක් දෙනවා නම් අපිට පුළුවන් එතනට ෆීල්ඩ් නේම් එකක් ඇඩ් කරන්න. ඊට පස්සේ ඩිසෝල්ව් ඔප්ෂන් එක තියෙනවා. ඩිසෝල්ව් ඔප්ෂන් එකෙන් අපි කරන්නේ මොකක් හරි සර්කල් දෙකක් එකට ඕවර්ලැප් වෙනවා නම් අපි ඒ සර්කල් දෙක ඩිසෝල්ව් කරලා දාන එක. එතකොට ඒක මම පෙන්නන්නම්. සාමාන්‍යයෙන් ඒක වෙන්නේ පේන්ට් එක ගන්නම්කෝ මේක පෙන්නන්න. දැන් අපි සර්කල් දෙකක් ඇඳලා ගත්තොත් මෙන්න මේ විදිහට බෆර් කරනවා මම එක පොයින්ට් එකකට. ඒ වගේම තව පොයින්ට් එකකටත් මම මෙහෙම බෆර් කරනවා. එතකොට මේ සර්කල් දෙක ඕවර්ලැප් වුණාට පස්සේ මෙන්න මේ කෑල්ල මට අයින් කරගන්න ඕන නම් මේ මැද තියෙන කෑල්ල මට අයින් කරගන්න ඕන නම් මම කොහොමද ඒක අයින් කරගන්නේ? මෙන්න මේ කෑල්ල අයින් කරන එක තමයි වෙන්නේ ඕවර්ලැප් එක අපි ඉනි එකට දීලා තිබ්බොත්. එතකොට මේක අයින් වෙලා මෙන්න මේක තනි ෆීචර් එකක් විදිහට අපිට අවුට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට හම්බෙන්නේ වන් සිංගල් ෆීචර් එකක්. ඒ කියන්නේ ඕවර්ලැප් එක අපි ඩිසෝල්ව් ඔප්ෂන් එක enable කරලා තිබ්බේ නැත්තම්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔප්ෂනල්. අනිත් ඒවා ඔක්කොම ඔප්ෂනල්. ඔයාලට මේක රීඩ් කරලා බලන්න පුළුවන් ගයිඩ් එක. දැන් අපි යන් ටූල් එකට. ටූල් එකේ මෙන්න මෙතන තියෙනවා අර කියපු විදිහටම ඉන්පුට් ෆීචර් එක. එතකොට අපේ මෙතන ඉන්පුට් ෆීචර් එක වෙන්න ඕනේ මොකක්ද? මෙතන අපේ ඉන්පුට් ෆීචර් එක වෙන්න ඕනේ මොකක්ද? කවුරු හරි මෙසේජ් එකක් දාන්න බලන්න පුළුවන් නම් ඔයාලා කතා කරනවා නම් මයික් එක ඔන් කරලා කතා කරන්න කට්ටිය. එහෙම නැත්නම් මෙසේජ් එකක් දාන්න බලන්න chat එකේ. මොකක්ද අපේ ඉන්පුට් ෆීචර් එක වෙන්න ඕනේ මෙතන. අපිට එතකොට මෙතන ෆීචර්ස් දෙකයි තියෙන්නේ. කවුන්ටිස් කියන එක අපිට අදාළ වෙන්නේ. අපිට ඕන වෙන්නේ හොස්පිටල් කියන එකයි, සොලිඩ් වේස්ට් කියන එකයි. එතන මොකක්ද අපේ මේකේ ඉන්පුට් ෆීචර් එක වෙන්න ඕනේ? ඔය එතකොට අපේ මේකේ ඉන්පුට් ෆීචර් එක වෙන්න ඕනේ මොකක්ද? ගාබේජ් එහෙම නැත්නම් සොලිඩ් වේස්ට් OS කියන එක තමයි අපේ ඉන්පුට් එක වෙන්න ඕනේ. මොකද හොස්පිටල් නෙමෙයි අපි සලකන්නේ. අපි සලකන්නේ ගාබේජ් වේස්ට් තියෙන තැන් වල ඉඳන් ඒ රේඩියස් ඇතුළේ තියෙන හොස්පිටල් ටික තමයි අපි ගන්න යන්නේ. එතකොට අපි මෙතනට දෙන්න ඕනේ බෆර් එක හදද්දී අපි බෆර් එක හදන්නේ සොලිඩ් වේස්ට් එකට. එතකොට මෙතන ඔයාලගේ අවුට්පුට් ෆීචර් ක්ලාස් එක කොහෙටද එක්ස්පෝර්ට් වෙන්නේ කියලා ඔයාලගෙන් අහනවා. මේක ඔයාලා අතන ප්‍රොජෙක්ට් එක පටන් ගද්දී ඔයාලා ඩේටාබේස් එක මම හදපු විදිහට හැදුවොත් ඔයාලගේ ඒක සේව් වෙන්නේ ඔයාලා ඒ සිලෙක්ට් කරපු ලොකේෂන් එකට. මෙතන අන්තිමට ඔයාලට පුළුවන් මේකේ ෆෝල්ඩර් එක උඩ ක්ලික් කරලා ලොකේෂන් එක මම මාරු කරගන්නම් ප්‍රැක්ටිකල් එකටම. එතකොට ප්‍රැක්ටිකල් 01 මේකේ ප්‍රොක්සිමිටි ඇනලයිස් ඩේටාබේස් එක මම තෝරලා මෙන්න මෙතන දෙනවා solid waste buffer කියලා. buffer.hp හරි ඔයාලට කැමති නමකින් මේක දෙන්න පුළුවන් .hp කියලා මම දෙන්නම්. ඊට පස්සේ මේක ක්ලික් කරලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ මෙතන අහනවා distances ටික. දැන් ඔයාලා දෙන්න ඕනේ distances. දැන් මෙතන අපි කරන්නේ යන example එකේ අපි කරන්නේ miles වලින්. එතකොට අපිට ඕනේ වෙනවා මෙතන distance unit එක මම තෝරගන්නවා ඉස්සෙල්ලා. පළවෙනි එක input feature එක. ඊට පස්සේ output feature class එකේ name එක. ඊට පස්සේ මෙතන distance ටික තෝරන්න කලින් මම ඊට පස්සේ කරන්නේ මෙන්න මෙතන distance unit එක තෝරගන්න එක. එතකොට දැන් මම කරන්න යන්නේ distance වල unit එක මම ගන්නෙ miles වලින්. එතකොට මෙතන දැන් අපි distance ටික specify කරන්න ඕනේ. අපේ පළවෙනි distance එක වෙන්නේ 1. ඊට පස්සේ 1.5. ඊට පස්සේ අන්තිම distance එක 2. මොකද දැන් අපි හදන්න යන්නේ මේ multiple ring buffer එකක්. එතකොට මේ tool එකෙන් වෙන්නේ අපි එක point එකක් ගත්තොත් හිතන්න මෙන්න මෙතන garbage bin එකක් තියෙනවා කියලා. එහෙම වුණොත් අපි කරන්නේ මෙන්න මේ point එකට අදාළව 1 mile radius එකෙන් එක circle එකක් හදනවා. ඊට පස්සේ 1.5 miles වලින් තව radius circle එකක් හදනවා. ඊට පස්සේ
2 miles වලින් තව සර්කල් එකක් හදන එක. හැම ගාබේජ් වේස්ට් පොයින්ට් එකකට මේ වගේ සර්කල් එකක් හදනවා. හදලා ඉවරලා මෙන්න මේ වගේ ඕවර්ලැප් වෙන තැනක් තිබ්බොත් අපි ඩිසෝල්ව් ෆීචර් එක ඕන් කරොත් ඒක අයින් වෙලා අපිට මේ විදිහට අවුට්පුට් එකක් ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ අපි මෙතන බෆර් ඩිස්ටන්ස් ෆීල්ඩ් නේම් එක මෙතන ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. බයි ඩිෆෝල්ට් එක මම තියන්නම් ඩිස්ටන්ස් කියලා. මොකද අපි මෙතන ඩිස්ටන්ස් එක ගන්න හින්දා. ඊට පස්සේ මෙතන අහනවා no overlapping rings එහෙම නැත්තම් disk කියලා. ඊට පස්සේ මෙතන අහනවා geodesicද මොකක්ද කියන එක. අපි මේකේ ගන්නේ ප්ලෑන් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා 2D map එකක් වගේ ගන්න ඕනේ. එහෙම නැත්තම් ඔයාලා ග්ලෝබ් එක සලකලා ගන්න ඕන නම් ඔයාලා යන්න ඕනේ geodesic කියන ඔප්ෂන් එකට. දැන් අපි මෙතන 2D map එකක් සලකලා ගන්න හින්දා මම මෙතන plan කියන ඔප්ෂන් එක ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක run කරන්න. ඊට පස්සේ tool එක run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා map එකේ මෙන්න මෙතන මේ waste bin එකට zoom කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ අර මම කලින් කියපු විදිහට circle තුනක් හැදිලා තියෙනවා හැම waste bin එකක් තියෙන location එකකටම. ඒ කියන්නේ garbage or solid waste තියෙන location එක හැම තැනකටම මෙන්න මේ විදිහට rings හැදිලා තියෙනවා. එතකොට මම dissolve option එකත් තෝරලා තියෙන හින්දා ඔයාලට බලාගත්ත හැකි මෙතන ඒවා අයින් වෙලා ගිහින් තියෙනවා. කැපිටල් circle දෙකක් overlap වෙනවා නම් ඒ location ටික අයින් වෙලා ගිහින් තියෙනවා. දැන් මෙතන තව ඔප්ෂන් එක තව පොඩි ප්‍රශ්නයක් අපිට ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන මේ කවුන්ට් එකෙන් පිට තියෙන සෝනුත් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඒක අපේ මේ ඇනලයිසිස් එකට ගොඩාක් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති හින්දා මම ඒක සලකන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන environment වලට ගිහිල්ලා output coordinate එක මෙන්න මෙතන assign කරලා ඒ විදිහට ක්ලිප් කරලා ගන්න. ඔයාලා counties OH එකට මේක ක්ලිප් කරොත් මෙන්න මේ තියෙන සර්කල් එකේ ඉතුරු කෑලි ටික ක්ලිප් වෙලා අයින් වෙනවා. මම ඒක සලකන්නේ නැහැ මෙතන. මම ඒක කරන්නේ නැහැ. මම ඔයාලට කිව්වේ ඔයාලා කරන රිසර්ච් එකේ එහෙම කරන්න ඕනේ වුණොත් ඔයාලා මේක ක්ලිප් කරලා ගන්න ඕනේ. දැන් අපි කරන්නේ ඇනලයිසිස් එකට ඒක එච්චර ලොකුවට බලපාන්නේ නැහැ. කවුරු හරි මෙසේජ් එකක් දාලා තියෙනවා නේද? දැන් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට මේකේ සැකයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මැප් වලට ගියපුවාම තියෙන measure tool එක අරගෙන ඔයාලට පුළුවන් මේක measure කරලා බලන්න මේක ඇත්තටම ඒ කියන radius වලින්ද ඇවිල්ලා තියෙන්නේ නැද්ද කියන එක. දැන් මේ මෙතන මම ගත්තොත් දල වශයෙන් 1 miles තියෙනවා. එතකොට මේ point එකට ගත්තොත් 1.5 තියෙනවා. මෙතන කෙලවරට ගත්තොත් එහෙම 2 miles වලට අදාළව radius එක ඇඳිලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ අපි බෆර් ටික ගහගත්තා. බෆර් ටික ඕන නම් මට මෙතනත් ඕන නම් බෆර්ස් වලට ගිහිල්ලා මේකේ attribute table එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන attribute table solid waste buffer කියන එකේ attribute table එකට ගියොත් distance එක 1 mile 1.5 2 miles කියලා range තුනක් තියෙනවා. මට මේක colorize කරලා පෙන්වන්න ඕන නම් මට පුළුවන් මේක right click කරලා symbology වලට ගිහිල්ලා මෙන්න මෙතන single symbol එක වෙනුවට unique values එහෙම නැත්නම් graduated colors select කරලා මෙන්න මේ විදිහට ඒකත් එක්ක ඒ කියන්නේ solid waste එක තියෙන තැනත් එක්ක color ramp එකකින්ම පෙන්වන්න. එතකොට මේ yellow zone එක තියෙනවා නම් මේක මම invert කරන්නම්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතනින් colors select කරගන්න. මම inverse එකක් තෝරගන්නම් red to මේක red මැද තියෙන එක අපිට medium කියලා සලකන්න පුළුවන්. අන්තිම එක අපිට පුළුවන් caloric zone එකක් විදිහට සලකන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට circle ටික ඇඳිලා තියෙනවා. දැන් අපිට ඊළඟට කරන්න ඕනේ අපි ගන්න ඕනේ ඒ circle වලට අදාළව තියෙන hospital ටික.
ඊළඟ ස්ටෙප් එක විදිහට අපිට එන්න ඕනේ හොස්පිටල් ටික ගන්න එක. මම හිතනවා ඔයාලට මේ ස්ටෙප් එකට යනකම් පැහැදිලිද? කට්ටිය ෆලෝ කරන කට්ටිය ඉන්නවනම් ෆලෝ කරාද ආක් මැප් එකේ? ආක් මැප් එකෙත් මේ විදිහටම තමයි තියෙන්නේ. ඔයාලා ටූල් බොක්ස් එකට ගිහිල්ලා මල්ටිපල් රින්ග් බෆර් කියන ටූල් බොක්ස් එක ටූල් එක තෝරලා ඉවරලා ඔයාලට ගන්න පුළුවන්. එතන තියෙන ලොකේෂන් එක විතරයි වෙනස් වෙන්නේ මේ දෙකේ. ආක් මැප් එකෙත් ඔයාලට ටූල් බොක්ස් එක මෙන්න මේ රයිට් හෑන්ඩ් සයිඩ් එකේ තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට view වලට ගිහිල්ලා ටූල් බොක්ස් එක enable කරලා මෙතනින් බෆර් කියලා සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මල්ටිපල් රින්ග් බෆර් කියන ටූල් එක අරගෙන මේ විදිහටම ෆලෝ කරන්න. කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඉන්ටර්ෆේස් එක විතරයි පොඩ්ඩක් වෙනස් වෙන්නේ උතන. දැන් රින් කලර් දාපු විදිය රින් කලර් දාපු විදිය ඔයාලට කරන්න පුළුවන්. ඔයාලා මෙන්න මෙතන අවුට් කරගන්නව නේද? ඔයාලා මෙතන මල්ටිපල් රින්ග් බෆර් එක කරලා ඉවරලා ඔයාලා මෙතන අවුට් කරගන්නවනේ. ඔයාලා මෙතන මෙන්න මේ අවුට්පුට් එක ගන්න එකේ අවුට්පුට් ෆීචර් ක්ලාස් එක උඩ ඔයාලට රයිට් ක්ලික් කරලා ඒකේ ඔයාලා ගියොත් එහෙම solid waste buffer එක රයිට් ක්ලික් කරා symbology කියන එක උඩ ක්ලික් කරා symbology option එක උඩ ක්ලික් කරා symbology option එක උඩ ක්ලික් කරාම ඔයාලට ඔයාලගේ content plane එකේ එනවා catalog pane එකේ එනවා මෙන්න මේ option එක. එතනින් ඔයාලට primary symbology කියන එක යටතේ තියෙන option වලින් ඔයාලට තෝරගන්න ඕනේ graduated colors එහෙම නැත්නම් unique values. මේ දෙකෙන් ඕන එකක් ඔයාලට ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන primary symbology වලට ගියා. ඊට පස්සේ මෙතන drop down menu එකෙන් ඔයාලට තෝරන්න පුළුවන් එක්ක unique values කියන එක select කරන්න පුළුවන්. එහෙම නැත්නම් graduated colors කියන එක select කරන්න පුළුවන්. මේ දෙකෙන් මොකක් select කරත් ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මේක කලර් කරගන්න පුළුවන්. මෙතන මේ කලර් කරන එක ලොකුවට බලපාන්නේ නැහැ. මොකද අපිට ඕන වෙන්නේ ඇනලයිසිස් එකට. දැන් මේ පෙන්වන්නේ රේඩියස් එක විතරයි. අපිට එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් වෙන්න ඕනේ අන්තිමේට ෆයිනලි කියන්න ලෝ රිස්ක් zone එකේ මෙච්චර හොස්පිටල් ප්‍රමාණයක් තියෙනවා. හයි රිස්ක් zone එකේ මෙච්චර හොස්පිටල් ප්‍රමාණයක් තියෙනවා කියන එක අපිට කියන්න පුළුවන් වෙනවා. දැන් තියෙන විදිහට අපිට ඒක කියන්න බෑ. එතකොට මේක යුනික් වැලියුස් ගිහිල්ලත් ඔයාලට පුළුවන්. යුනික් වැලියුස් ගියොත් ඔයාලට මෙතන ඩිස්ටන්ස් කියන එක තෝරලා ඉවරලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේකේ සල්ලම ඔප්ෂන් එක graduated colors දෙන එක. graduated colors දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන එක එක ලෙවල් එකකින් ලෙවල් එකට කලර් එක මාරු කරගන්න. මොකද 1 mile radius එකේ තියෙනවා නම් තමයි high risk වෙන්න ඕනේ. එතකොට ඒක dark red වෙන්න ඕනේ. එතකොට 1.5 2 අතර තියෙනවා නම් මේක සාමාන්‍ය medium. එතකොට අපිට yellow color එක වගේ දාගන්න පුළුවන්. එතකොට 1.5 to 2 meters වගේ අතර තියෙනවා නම් ඒක low risk zone එකක් විදිහට අපිට identify කරන්න. ඒක අපිට දාන්න පුළුවන් green color එකක් විදිහට. ඒ විදිහට මේක දාලා දැන් අපිට යන්න පුළුවන් ඊළඟ ස්ටේජ් එකට. දැන් අපි පළවෙනි ස්ටේජ් එක කරගත්තා. දැන් අපි බෆර් zone ටික හදාගෙන තියෙන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ එකින් එකට data extract කරලා ගන්න එක. දැන් එතකොට අපි buffer parameters අර විදිහට හදා ගන්නවා ArcGIS එකේ multiple ring buffer කියන tool එකට ගිහිල්ලා මේ විදිහට අපිට හදා ගන්න පුළුවන් input feature එක output feature class එක ඊට පස්සේ distance ටික assign කරා buffer unit එක assign කරා. මෙන්න මෙතන අපිට පුළුවන් මේක ස්පෙસિෆික් ෆෝල්ඩර් එකකට සේව් කරගන්න. මම අර සේව් කරගත්තා වගේ. එහෙම නැත්නම් ඔයාලගේ ඕක සේව් වෙන්නේ ඩිෆෝල්ට් ජියෝ ඩේටාබේස් එක තියෙන ලොකේෂන් එකට. ඊට පස්සේ සමහරක් විට ඔයාලට මෙන්න මේ විදිහට ඕවර්ලැප් වෙන්න පුළුවන්. එතකොට ඕවර්ලැප් වෙන එක ඇවිල්ලා තිබ්බොත් ඔයාලට dissolve කියන එක none to dissolve all කියන option එකට දාන්න වෙනවා. එතකොට ඔයාලා dissolve all කියන option එකට දාපුවාම මෙන්න මේ විදිහට ඇවිල්ලා තිබ්බ එකක් තිබ්බොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යුනිෆෝම් ලේයර් එකකට ගන්න පුළුවන්. ඔයාලා dissolve දාන්නේ වෙන මොකටවත් නෙමෙයි. මෙන්න මේ වගේ ඇවිල්ලා තිබ්බොත් එහෙම අන්න ඒක dissolve කරලා අයින් කරගන්න. ඊට පස්සේ තව ප්‍රශ්නයක් එන්න පුළුවන් කට්ටියට මේ එක්සර්සයිස් එක කරද්දී සමහරක් කට්ටියට මෙන්න මේ විදිහට එන්න පුළුවන් 1.5 1.5 2 කියලා ඉවරලා ලොකුවට එන්න පුළුවන් ඔයාලගේ ජියෝ ඩේටාබේස් එකේ. මම ඒකත් කරලා පෙන්නන්නම්. මෙතන ඔයාලා ටූල් බොක්ස් එක ඔයාලා පොඩි මිස්ටේක් එකක් කරොත් ඒක වෙන්න පුළුවන්. මෙන්න මෙතන මල්ටිපල් රින්ග් බෆර් එකේ solid waste storage මෙතන මම එකක් හදන්නම්. එර එක આવොත් එන්න පුළුවන් ඔයාලට මෙන්න මේකේ මේ විදිහට miles distance එක 1 1.5 2
මෙන්න මේ විදිහට කවුරු හරි එක්කෙනෙක් මෙන්න මෙතන ඕවර්ලැපින් ඩිසෝල්ව් ඔප්ෂන් එක ඕවර්ලැපින් ඩිස්ක් කියන එක තෝරලා තිබ්බොත් නන් ඕවර්ලැපින් රින්ග්ස් වෙනුවට ඕවර්ලැපින් ඩිස්ක් කියන ඔප්ෂන් එක තෝරලා තිබ්බොත් ඔයාලට බලාගත්ත හැකි ඔයාලගේ අවුට්පුට් එක මෙන්න මේ වගේ වෙනවා. ඔයාලගේ අවුට්පුට් එක මේ වගේ වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ සිම්පල් එක මේ ලේයර් එක රිමූව් කරලා මෙන්න මෙතන ඩිසෝල්ව් ඔප්ෂන් එක ඔයාලා සිලෙක්ට් කරගන්න ඕනේ නන් ඕවර්ලැපින් රින්ග්ස් වලට. මේ රේක වෙන්න පුළුවන්. එතකොට ඔයාලා මේකේ ඇට්‍රිබියුට් ටේබල් එක ඕපන් කරලා බැලුවොත් එහෙම ඔයාලට බලාගත්ත හැකි මෙන්න මේ විදිහේ ටේබල් එකක් තමයි ඔයාලට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මෙතන ඩිස්ටන්ස් කියන එක ෆීල්ඩ් එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩිස්ටන්ස් කියලා ෆීල්ඩ් එකක් ඇඩ් වෙලා අර සොලිඩ් වේස්ට් කියන එකේ තිබ්බ ඇට්‍රිබියුට් ටිකට අමතරව තව එක ඇට්‍රිබියුට් එකක් ඇඩ් වෙලා තියෙනවා ඩිස්ටන්ස් කියලා. දැන් මේකේ ඩිස්ටන්ස් කියලා නැහැ. ඔයාලා සොලිඩ් වේස්ට් එකේ ඇට්‍රිබියුට් ටේබල් එක අරන් බැලුවොත් ඩිස්ටන්ස් කියලා එකක් නැහැ. හැබැයි සොලිඩ් වේස්ට් OH error කියන එකේ අරන් බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඩිස්ටන්ස් කියන එක යටතේ ඇවිල්ලා තියෙනවා 22111 කියලා ගොඩාක් ඇවිල්ලා තියෙනවා. මේක මෙහෙ වගේ රේ එකක් ආවොත් එන්නේ ඔයාලා මෙන්න මෙතන මල්ටිපල් රින්ග් බෆර් එක කරද්දී ඔයාලා මෙන්න මෙතන ඩිසෝල්ව් ඔප්ෂන් එක මේ ඕවර්ලැපින් ඩිස්ක් කියන ඔප්ෂන් එක තෝරලා තිබ්බොත් මතක ඇතුව ඔයාලා මෙන්න මෙතන තෝරන්න ඕනේ ඕවර්ලැපින් ඩිස්ක් කියන ඔප්ෂන් එක නෙමෙයි නන් ඕවර්ලැපින් රින්ග්ස් කියන ඔප්ෂන් එක. ඔයාලා තෝරන්න ඕනේ මෙන්න මේ නන් ඕවර්ලැපින් රින්ග්ස් කියන ඔප්ෂන් එක. ඔයාලා ඒක තේරුවේ නැති වුණොත් ඔයාලට වෙන එරර් එක තමයි මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට ඉමේජ් එකක් එයි. මෙන්න මේ විදිහට ඔයාලගේ වෙක්ටර් එක අවුට් වෙයි. ඊට අමතරව ඔයාලගේ ඇට්‍රිබියුට් ටේබල් එකේ මෙන්න මේ විදිහට ඉෂුව එකක් තියෙන්න පුළුවන්. ඒ ඉෂුස් ටික මග අරගන්න විදිහ තමයි දැන් මම ඔය ඔයාලට කියලා දුන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ filter the data by selecting the location. දැන් අපි ගාව බෆර් එක තියෙනවා. දැන් අපිට ඕනේ හොස්පිටල් ටික එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න. කොහොමද අපි දැන් මේ හොස්පිටල් ටික එක්ස්ට්‍රැක්ට් කරලා ගන්නේ? දැන් මෙන්න මේ හොස්පිටල් ටික අපිට එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න ඕනේ. දැන් මේක මම අයින් කරගන්න මේ එරර් එක આવොත් ඔයාලට වෙන්න තියෙන දේ තමයි මම කිව්වේ. මම මේක රිමූව් කරගන්නම්. අපේ ඔරිජිනල් බෆර් එක මම ගන්නම්. දැන් මෙන්න මේකේ මට ඕනේ මේකේ මම ඇට්‍රිබියුට් ටේබල් එක ගන්න රයිට් ක්ලික් කරලා solid waste buffer එක උඩ රයිට් ක්ලික් කරලා ඇට්‍රිබියුට් ටේබල් එක මට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. එතන ඇට්‍රිබියුට් ටේබල් එක සිලෙක්ට් කරපුවාම මට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් පළවෙනි එක. මම මේක උඩ ක්ලික් කරගන්න. මේ එක කියන එක උඩ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ රින්ග්ස් හයිලයිට් වෙලා තියෙනවා. දම් පාට වගේ නිල් පලා නිල් පාටකින් මෙන්න මේ රින්ග් එක හයිලයිට් වෙලා තියෙනවා. ඔයාලා මතක ඇතුව කරගන්න ඕනේ මේ රින්ග් එක සිලෙක්ට් කරගන්න එක. දැන් මම මෙතන 1.5 කියන රින්ග් එක සිලෙක්ට් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ 1.5 ඒ කියන්නේ මීඩියම් නැත්තම් yellow color වලින් තියෙන රින්ග් එක සිලෙක්ට් වෙලා තියෙනවා. දැන් මම ඉස්සලම කරන්නේ high risk zone තියෙන hospital ටික extract කරගන්න යන්නේ. ඉස්සලම ඔයාලා කරගන්න ඕනේ solid waste buffer එක right click කරලා attribute table එකට ගිහින් ඔයාලා තෝරගන්න ඕනේ select කරගන්න ඕනේ distance 1 කියන එක. ඔයාලා select කරගත්තා නම් හරියට select වුණොත් මෙන්න මේ විදිහට ලා නිල් පාටට ඒක highlight වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ tool එකට මේක මෙතන map කියන එකෙත් තියෙනවා. මම මෙතන map කියන navigation panel එකේ map කියන option එකට ගියොත් මට tool එක search කරන්න ඕනේ. මෙතනම තියෙනවා select by location කියලා. එතකොට map කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන navigation panel එකේ map කියන එකට ගිහිල්ලා මට තියෙන්නේ select by location කියන option එක select කරගන්න. ඊට පස්සේ මෙතනින් අහනවා input feature එක මොකක්ද කියලා. එතකොට input feature එක වෙන්න ඕනේ solid waste buffer එක. එතකොට relationship වෙන්න ඕනේ ඕනෙම එකක්. ඒ කියන්නේ මේක ඇතුලේ completely contain වෙන ඕන එකක්. completely within. මට මෙතන පුළුවන් completely within කියන option එක select කරන්න. ඒක select කළා මෙතන මගෙන් අහනවා select the features. එතකොට මට ඕනේ මෙන්න මේ select කරලා තියෙන circle ඇතුලේ completely within තියෙන hospital ටික. එතකොට මම මෙතනින් select කරගන්න ඕනේ selecting features යටතේ මම select කරගන්න ඕනේ hospitals. Ohio county එකේ තියෙන hospitals ටික. ඒක select කරලා මට පුළුවන් apply දෙන්න.
ඒක සිලෙක්ට් කරා ඊට පස්සේ select by attribute select by location වලට ගියා solid waste buffer completely contains එහෙම නැත්නම් contains in completely contains hospital ඕකේ ඊට පස්සේ මම hospital layer එක attribute එක select කරලා ගත්තොත් hospital එකේ select වෙනවා ඊට අපි කරගෙන යමු exercise එක ඊළඟට අපි කරගන්න ඕනේ අපි මෙන්න මේ ලොකේෂන් වලට අදාළව තියෙන hospital ටික extract කරගන්න එක එතකොට අපි මේ hospital ටික extract කරගන්නේ කොහොමද අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ solid waste buffer එකට right click කරලා attribute table එකට ගිහින් අපි select කරගන්නවා පළවෙනි එක. ඒ කියන්නේ distance එක within 1 miles තියෙන එක. ඊට පස්සේ අපි කරන්න ඕනේ tools වලට යන්න පුළුවන්. මම හිතන්නේ arc map එකේ මේක වැඩ කරනවා. arc map එකේ ඔයාලට select by location දෙන්න පුළුවන්. මෙතන මම හිතන්නේ ArcGIS Pro එකේ search distance එකක් එනවා. අපිට මේක bypass කරන්න තියෙන option එක තමයි අපිට යන්න පුළුවන් මේ tool එක. දෙකේම අපිට ගන්න පුළුවන් analysis වලට ගිහින් tools වලට ගිහිල්ලා අපිට පුළුවන් clip කියන tool එක select කරන්න. මම මෙතන pairwise clip කියන tool එක select කරගන්නවා. pairwise clip කියන tool එකේ මට පුළුවන් input feature class එක. එතකොට මගේ input feature class එක වෙන්න ඕනේ hospital. ඒ කියන්නේ මම clip කරන්න යන්නේ මොකද්ද කියන එක. එතකොට pairwise clip කියන එකේ තර විදිහටම ඔයාලා help function එක load කරගත්තොත් මෙන්න මෙතන මේ තියෙන question mark එක උඩ click කරලා ඔයාලා help function එක load කරගත්තොත් ඔයාලට බලන්න පුළුවන් pairwise clip එකේ output එක එන්නේ මොකද්ද කියන එක. ඒ කියන්නේ ඔයාලට මොකක් හරි region එකට clip කරගන්න ඕන. ඒ කියන්නේ දැන් මගේ within 1 mile radius එකේ තියෙන circle ටිකට අදාළව තියෙන features ටික මට clip කරලා ගන්න ඕන නම් මගේ input features එක වෙන්න ඕනේ එතකොට hospital layer එක clipping feature එක වෙන්න ඕනේ මම select කරන්න යන 1 mile radius එකේ buffer circle ටික එතකොට output එක විදිහට මට ගන්න පුළුවන් ඒ 1 mile radius එක ඇතුලේ තියෙන hospitals ටිකේ information ටික. එතකොට මම මේ clipping tool එකට ගිහිල්ලා pairwise clipping tool එකට ගිහින් මෙතන මට පුළුවන් input feature එක විදිහට select කරගන්න hospitals කියන එක. ඊට පස්සේ clipping feature එක මගේ වෙන්න ඕනේ මෙන්න මෙතන මම highlight කරගෙන තියෙන solid waste buffer එකේ highlight කරලා තියෙන solid waste buffer කියන layer එකේ highlight කරලා තියෙන distance එක පළවෙනි එක. එතකොට මට මෙතන clipping features යටතේ මම දෙන්න ඕනේ solid waste buffer කියන එක. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වැටෙනවා එකක් use selected the one record කියන එක. ඒ කියන්නේ මම දැන් මෙතන clip කරලා ගන්න යන්නේ within 1 meter within 1 mile distance එක ඇතුළේ තියෙන hospital ටික විතරක්. මම මේක එතකොට extract කරලා ගද්දි මට මෙතන පුළුවන් output feature class එක rename කරගන්න. අර විදිහටම මගේ හදාගත්ත folder එකට මම මේක save කරනවා practical 01 කියන එකට. මෙතන මම save කරලා ගත්තොත් මට පුළුවන් මෙතන මම folder එකක් හදා ගන්නම් අලුතෙන් output කියලා. එතකොට මෙතන මට පුළුවන් මේකේ type කරගන්න high risk hospitals කියලා. එතකොට මේ තියෙන high risk hospital.shp කියලා මම save කරගන්නම්. එතකොට මට පුළුවන් මේ high risk hospital ටික වෙනම වෙන් කරලා ගන්න. ඊට පස්සේ මට තියෙන්නේ මෙන්න මෙතන run කියන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට මෙයාලා ඔයාලට තෝරගන්න ඕනේ pairwise clip කියන tool එක තමයි ඊළඟට ඔයාලා පාවිච්චි කරන්නේ. එතකොට input feature එක වෙන්න ඕනේ ඔයාලගේ hospitals layer එක. clip feature එක වෙන්න ඕනේ ඔයාලගේ solid waste buffer එකේ 1 mile ඔයාලා select කරගත්ත radius එක. ඊට පස්සේ අපි පළවෙනියටම කරන්න යන්නේ high risk hospital ටික extract කරලා output එකක් විදිහට ගන්න එක. ඊට පස්සේ මම මේ tool එකේ run එක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් pairwise tool එක run වෙලා තියෙනවා. මෙතන මට අලුතෙන් ඇවිල්ලා තියෙනවා layer එකක් high risk hospitals කියලා. එතකොට මෙන්න මෙතන මම hospitals OH කියන එක මම tick mark එක අයින් කරනවා. solid waste buffer එකත් මම මෙතන tick mark එක අයින් කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන select වෙලා ඇවිල්ලා තියෙනවා high risk zone වල තියෙන hospital ටික විතරක් මට clip වෙලා ඇවිල්ලා තියෙනවා. එතකොට මේ තියෙන hospital ටික තමයි high risk zone යටතේ තියෙන්නේ. එතකොට මට hospital වල විස්තර බලා ගන්න ඕන නම් මට පුළුවන් මේ high risk hospital වල right click කරලා attribute table එක ගත්තට පස්සේ මට බලා ගන්න පුළුවන් මේ hospital වල නමයි city එකයි state එකයි telephone number
ඒ අදාළ විස්තර ටික ඔක්කොම මට මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට දැන් අපි දන්නවා හයි රිස්ක් සෝන් වල තියෙන හොස්පිටල් ටික අපිට වෙන් කරලා ගන්න පුළුවන්. එතකොට හයි රිස්ක් සෝන් වල තියෙන හොස්පිටල් ටික අපිට මෙතනින් සිම්පල් කවුන්ට් එකකින්ම බලා ගන්න පුළුවන්. එතකොට අපිට තියෙනවා හොස්පිටල්ස් 8ක් හයි රිස්ක් සෝන් වල. ඒ හොස්පිටල් වල ඉන්ෆෝමේෂන් උත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ ඇට්‍රිබියුට් ටේබල් එක අපි අරගෙන බැලුවොත්. දැන් ඒ වගේම ඊළඟට අපි කරන්න ඕනේ 1.5 1 to 1.5 අතර තියෙන මීඩියම් රිස්ක් හොස්පිටල් මොනවද කියන එක. එතකොට අපි කරන්න ඕනේ මෙන්න මෙතන සෙකන්ඩ් රෝ එක මම සිලෙක්ට් කරගන්නවා. සෙකන්ඩ් රෝ එක සිලෙක්ට් කරලා අර විදිහටම එතකොට සෙකන්ඩ් රෝ එක සිලෙක්ට් කරලා මම මෙතන solid waste buffer එක on කරගත්තොත් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ නිල් පාටට highlight වෙලා තියෙනවා. නිල් පාට ඔයාලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට නිල් පාටට highlight වෙලා තියෙනවා මේ yellow color portion එක හැම ෆෙක්ට් එකම. එතකොට දැන් මම කරන්නේ මෙන්න මේ yellow color එක ඇතුලේ තියෙන සර්කල් ටික අර විදිහටම හොස්පිටල් ටික එක්ස්ට්‍රැක්ට් කරලා ගන්නවා. ඒකටත් මම pairwise clip tool එකට ගිහින් input feature එක මෙතනත් අර විදිහමයි. input feature එක වෙන්න ඕනේ hospital OH කියන එක. ඊට පස්සේ clip feature එක වෙන්න ඕනේ solid waste buffer එක. එතකොට මෙතන මම දැන් out කරගන්න යන්නේ medium risk hospital ටික. එතකොට මට අර විදිහටම මගේ folder එක මෙතනින් select කරලා output වලට ගිහින් මට පුළුවන් medium risk hospitals කියලා මේක output කරගන්න shape file එකක් විදිහට. ඊට පස්සේ මම මේක run කරනවා. run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන high risk එකේ tick එක මම අයින් කරලා hospital වල tick එක අයින් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් medium zone ඇතුලේ තියෙන hospital ටික විතරක් මට extract වෙලා ඇවිල්ලා තියෙනවා. මේකේ attribute table එක මම extract කරලා ගත්තොත් මට බලා ගන්න පුළුවන් medium risk තියෙන hospital 70ක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් එතකොට මට අන්තිමට මට කරන්න තියෙන්නේ high low risk වල තියෙන hospital ටික තෝරගන්න එක. ඒකටත් මම කරන්නේ solid waste buffer එකේ third row එක click කරනවා. ඒ කියන්නේ distance එක 2 mile වෙච්ච circle ටික. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ circle එක highlight වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ green color circle එක highlight වෙලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම ආයෙත් කරන්නේ අර විදිහටම tool box එකට ගිහිල්ලා clip කියන tool එක තෝරලා මේකේ මට පුළුවන් pairwise clip එකට යන්න. අර විදිහමයි input feature එක වෙන්න ඕනේ hospital කියන එක. සම්පූර්ණ hospital අදාළව තියෙන point data set එක. ඊට පස්සේ clip feature එක වෙන්නේ මම මෙතන 2 point තෝරාගත්ත solid waste buffer එක. ඊට පස්සේ මගේ output feature class එක මට අර විදිහටම rename කරලා out කරගන්න පුළුවන් මගේ folder එක තියෙන තැනට practical 01 කියන එකට output වලට ගිහින් මට මෙතන දාන්න පුළුවන් low risk hospitals කියලා මම මේක save කරගන්නවා shape file එකක් විදිහට. okay කරලා මට පුළුවන් මේක run කරන්න. දැන් එතකොට මම මෙතන low risk hospital විතරක් enable කරලා තිබ්බොත් tick එක enable කරලා තිබ්බොත් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ map එකේ පෙන්නනවා low risk තියෙන hospital ටික විතරක්. එතකොට මම මෙතන low risk hospital එකේ attribute table එක අරන් බැලුවොත් මෙතන පල්ලෙහා මට count එක පෙන්නනවා hospitals 25ක් විදියට. එතකොට low risk zone යටතේ hospital 25ක් තියෙනවා. ඒ hospital 25 information මට මේ විදියට extract කරලා ගන්න පුළුවන්. එතකොට medium risk hospital 17ක් තියෙනවා. ඒ 17 information මට මේ විදියට ගන්න පුළුවන්. ඒ වගේම high risk මම මේකේ attribute table එකත් ගත්තොත් high risk hospitals 8ක් තියෙනවා. ඒ hospital ටිකෙත් මෙන්න මේ විදියට මට output එක ගන්න පුළුවන්. ඔයාලට මේක Excel file එකක් විදියට export කරගන්න ඕන නම් ඒ option එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේකේ tools කියන එකට ගිහිල්ලා export table කියන option එකට ගියොත් නැත්නම් table to Excel කියන option එක ඔයාලට select කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ high risk hospital ටික ඔයාලට Excel file එකක් විදියට export කරලා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් input table එක මෙතන මම high risk hospitals කියන එක තෝරනවා මගේ input table එක විදිහට. ඊට පස්සේ output field එකේ මට පුළුවන් මේක අර මම හදාගත්ත මගේ D drive එකේ මගේ exercise එකට හදාගත්ත folder එකට ගිහින් practical 01 output යටතේ මට මෙතන save කරලා ගන්න පුළුවන් details
of high risk hospitals කියලා ඉවරලා මේක සේව් කරලා මට පුළුවන් රන් කරන්න. ඒතර මම මේක සේව් කරලා මේ විදිහට රන් කරාට පස්සේ මම මේ ෆෝල්ඩර් එකට ගියොත් මට බලා ගන්න පුළුවන් ඒ හොස්පිටල්ස් වලට අදාළව තියෙන ඉන්ෆෝමේෂන් ටික. දැන් මේක සේව් වුණා. මම අතන ෆෝල්ඩර් එක ඕපන් කරලා බැලුවොත් ප්‍රැක්ටිකල් 1 එකේ අවුට්පුට් ඇත්තට මම ෆෝල්ඩර් එක ඕපන් කරලා බැලුවොත් මට තියෙන්න ඕනේ මෙන්න මේ Excel ෆයිල් එක. දැන් මට ඒක ඕපන් කරලා බැලුවොත් මෙන්න මේ විදිහට ඒ හොස්පිටල් වල ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ඒක එක්ස්ට්‍රැක්ට් කරලා ගන්නත් පුළුවන්. දැන් එතකොට අපි ඇනලයිසිස් එක කරලා ඉවරයි. දැන් අපි ඔය කරේ සිම්පල් ප්‍රොක්සිමිටි ඇනලයිසිස් එකක්. දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් විදි ගොඩක් තියෙනවා අපිට. ඒ කියන්නේ අපි මොකක් හරි බිස්නස් එකක් කරනවා නම් අපිට බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරනවා නම් දැන් හිතන්න ඔයාලා බුක් ෂොප් එකක් දාන්න වෙනවා. ඒතකොට ඔයාලා බුක් ෂොප් එකක් දානවා නම් ඔයාලා ගාව තියෙනවා ලංකාව පුරා තියෙන ස්කූල් ඔක්කෝගෙම ඉන්ෆෝමේෂන් ටික තියෙනවා පොයින්ට් ඩේටාබේස් එකක් විදිහට. එතකොට ඔයාලා දැන් සිලෙක්ට් කරගන්න යනවා ඔයාලගේ බුක් ෂොප් එකක් දාන්න. එතකොට ඔයාලා බුක් ෂොප් එකක් දානවා නම් අනිවාර්යෙන් ස්කූල් වලට ක්ලෝස් ප්‍රොක්සිමිටි එකෙන් තමයි ඔයාලගේ ලොකේෂන් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඊට අමතරව තව පැරාමීටර්ස් තියෙන්නත් පුළුවන්. එතකොට රෝඩ් එකේ ඉඳන් මෙච්චර දුරකින් ඔයාලගේ ලොකේෂන් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ ස්කූල් එකක් තියෙනවා නම් ස්කූල් එකේ ඉඳන් මෙච්චර දුරකින් ඒ ලොකේෂන් එක තියෙන්න ඕනේ. ඊට අමතරව තව පැරාමීටර්ස් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ වගේ ඇනලයිසිස් එකක් කරලා ඔයාලට ඒ වගේ ලොකේෂන් සිලෙක්ට් කරගන්න ඒවට තමයි සාමාන්‍යයෙන් අපි ප්‍රොක්සිමිටි ඇනලයිසිස් එකක් කරන්නේ. ඒ වගේම ෆ්ලඩ් එකක් එනවා නම් අපිට පුළුවන් ෆ්ලඩ් එකටත් ඒ විදිහටම කරන්න. දැන් හිතන්න අපිට මිලිමීටර් ගානක වර්ෂාපතනයක් එනවා. ඒකත් එක්ක අපිට කොහොමද යට වෙන්න තියෙන සම්භාවිතාවය තියෙන බිල්ඩින් ටික හොයාගන්නේ. ඔයාලා ගාව තියෙන ස්ට්‍රීම් නෙට්වර්ක් එක. ඒතකොට ස්ට්‍රීම් නෙට්වර්ක් එකට ඔයාලට බෆර් එකක් ගහන්න පුළුවන් මෙච්චර දුරකට මේක යට වෙන්න තියෙන සම්භාවිතාවයක් කියලා. එතකොට ඒ යටතේ තියෙන බිල්ඩින් ටික ඔයාලට එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න පුළුවන් ඇනලයිසිස් එකක් කරන්නත්. දැන් අද අපි මේ කරේ බේ සිම්පල්ම තියෙන ඇනලයිසිස් වලින් ප්‍රොක්සිමිටි ඇනලයිසිස් එකේ සිම්පල් ඇනලයිසිස් එකක් කරේ. මොකද කන්සෙප්ට් එක ඔයාලගේ ඔලුවට දාගන්න ඕනේ. මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා. දැන් මෙතනින් එහාට අපිට තියෙන්නේ මේක විෂුවලයිස් කරන එක. දැන් අපි එක්ස්ට්‍රැක්ට් කරගෙන තියෙන්නේ හයි රිස්ක්, මීඩියම් රිස්ක් හොස්පිටල් ටික. දැන් මේක විෂුවලයිස් කරන එක තමයි ඊට පස්සේ තියෙන්නේ. දැන් විෂුවලයිස් කරනවා නම් මට පුළුවන් මේකේ සිම්බල් එක මාරු කරගන්න. මේකේ මට පුළුවන් හොස්පිටල් කියන එකේම දැන් හයි රිස්ක් නම් තියෙන්නේ හොස්පිටල් එකේ සිම්බල් එක තෝරලා මට පුළුවන් මේකේ ප්‍රොපර්ටිස් වලින් මේකේ කලර් එක මාරු කරගන්න. දැන් මම තෝරන්නේ හයි රිස්ක් හින්දා මම ඒක රතු පාටින්ම තියන්න. ඊට පස්සේ මීඩියම් රිස්ක් හොස්පිටල් වලටත් මට ඒ විදිහටම ගැලරි එකට ගිහිල්ලා හොස්පිටල් කියන එක සිම්බල් එක තෝරලා මට මේකේ දාන්න පුළුවන් මීඩියම් රිස්ක් හින්දා මම මේකේ කලර් එක දාන්න කහ පාටි. ඊට පස්සේ හයි රිස්ක් සෝන් තියෙන එකටත් මම අර විදිහටම සිම්බල් එක තෝරලා දාන්නම් සිම්බල් එකේ කලර් එක ග්‍රීන් වලින්. කහ පාට දාපු කහ පාට මම හිතන්නේ හයිලයිට් පාටක් තියෙනවා. මම ඒකේ පාට පොඩ්ඩක් තද පාටකට වගේ දාගන්න. මේ විදිහට ඔයාලට මැප් එක හදාගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ අපි විෂුවලයිස් කරලා තියෙන්නේ හයි රිස්ක් හොස්පිටල් මොනවද, ලෝ රිස්ක් හොස්පිටල් මොනවද කියන එක. දැන් ඔයාලට මේක මැප් එකක් විදිහට අවුට් කරනවා නම් ඔයාලා හදන්න ඕනේ. දැන් මේකේ ස්ක්‍රීන්ෂොට් එක ගහලා යවලා හරියන්නේ නැහැ ඔයාලා. ඔයාලා මේකේ මැප් එකක් හදනවා නම් GIS එකේ ඊට කලින් මට කියන්න දැන් ඔයාලට මේ ටික තේරුණාද? මෙතනට එනකන් කරපු ටික තේරුණාද? මොකක් හරි අපහසු තැනක් තියෙනවද? ආපහු කියන්න ඕන දෙයක් තියෙනවා නම් කියන්න. ඔයාලා එක්කෝ ඔයාලට මයික් එක ඔන් කරලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් මෙසේජ් එකක් දාන්නත් පුළුවන් chat එකේ. මේ අපි කරේ සිම්පල් ඇනලයිසිස් එකක්. කම්ප්ලෙක්ස් එකක් නෙමෙයි අපි මේ කරේ සිම්පල්ම ඇනලයිසිස් එකක් දැන් අපි මේ කරේ. මේ වගේම තමයි අපි යන්නේ. දැන් හිතන්නකෝ අපි ෆ්ලඩ් එකක් දානවා කියලා. දැන් මේ තිබ්බේ එක උදාහරණයක්. දැන් කැලණියේ ෆ්ලඩ් වෙච්ච එක අපි බලනවා නම් ෆ්ලඩ් ඇනලයිසිස් එකටත් අපි යන්නේ මේ තියරියම තමයි යන්නේ. ෆ්ලඩ් ඇනලයිසිස් එකක් කරොත් ඒකට යන්නේත් අපිට මේ තියරි එකම තමයි. හැබැයි අපි ගන්න data set එක වෙනස් වෙනවා. දැන් හිතන්න අපිට බිල්ඩින් ටික යට වෙන බිල්ඩින් ටික දැනගන්න ඕන නම් අපිට එතකොට ඕන වෙන required data set එක වෙන්නේ මොකද්ද? කැලණි river network එක ඕනේ වෙනවා. ඊට පස්සේ බිල්ඩින් ටික තියෙන බිල්ඩින් වල ෆුට්ප්‍රින්ට් ටික ඕනේ වෙනවා.
එතකොට built-in footprint එක අපිට OpenStreetMap එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් survey department එකේ access තියෙනවා නම් අපිට survey department එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට vector දැන් Calendar river network එකත් අපිට ගන්න බැරි වුණොත් survey department එකෙන් හරි irrigation එකෙන් හරි අපිට පුළුවන් ඔයාලා අහලා ඇති digital elevation model එක. digital elevation model එකෙන් අපිට පුළුවන් stream network එක extract කරලා ගන්න. ඒකට විදිහක් තියෙනවා. ඒ විදිහට extract කරලා අපිට river network එක ගන්න පුළුවන්. එතකොට මේ data set එකෙන් අපිට පුළුවන් simple analysis එකක් කරලා බලන්න කොහොමද flood වෙන්නේ කියලා. දැන් හිතන්න අපි river network එක අරගෙන river එකේ width එක අපි දන්නවා කිලෝමීටර් 200ක් විතර width එකකින් අපිට buffer එකක් ගහගෙන ගන්න පුළුවන්. හරි river එකේ width එක මේක. එතකොට river එක මෙන්න මේ දුරකට මෙයා වෙන්න පුළුවන්. ඒ කියන්නේ flood වෙන්න පුළුවන් කියන එක දාලා අපිට පුළුවන් ඒක යටතේ ඒකට අදාළව එන්නේ ඒ සිලෙක්ට් කරගත්ත රීජන් එකට අදාළව තියෙන බිල්ඩින් ටික අපිට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. එතකොට අපිට කියන්න පුළුවන් මෙන්න මෙච්චර බිල්ඩින් ප්‍රමාණයක් යට වෙන්න තියෙන සම්භාවිතාවයක් තියෙනවා මේ ගානක මිලිමීටර් බැස්සක් ආවොත්. ඒ කියන්නේ ඒ වගේ ඇනලයිසිස් කරන ඒවා අපි කරන්නේ මෙන්න මේ සිම්පල් ඇනලයිසිස් එකෙන්ම තමයි. ඊට අමතරව මේක අපිට රිස්ක් ක්ලැසිෆිකේෂන් එකක් දක්වා යනවා නම් අපිට පුළුවන් එලිවේෂන් මොඩල් එකත් මේකට ගාව ගන්න. මොකද අපිට එලිවේෂන් එක සලකන්න වෙනවා ෆ්ලඩ් එකක් වගේ යනවා නම්. මොකද හැමතැනම අපි මීටර් 200 300ක් යට වෙයි කිව්වට එහෙම යට වෙන්නේ නැහැ. මොකද එලිවේෂන් එකත් එක්ක ඒක වෙනස් වෙන්න පුළුවන්. ස්ටීප් ස්ලෝප් එකක් වගේ තියෙනවා නම් ඒ හරිය එච්චර දුරකට යට වෙන්නේ නැහැ. හැබැයි ස්ලෝප් එක එච්චර ලොකුවට නැත්තම් ගම් වතුර ගලන එක වපසරිය වෙනස් වෙන්න පුළුවන්. එතකොට මේකත් අර විදිහම තමයි. අපිට අර ඉන්පුට් ඩේටා ටික ඕන වෙනවා. අර විදිහට බෆර් එක ඕන වෙනවා. ඊට පස්සේ ස්පාෂල් ජොයින් එක හරි ක්ලිප් එක හරි ඕන වෙනවා. ඊට පස්සේ ඕවර්ලැප් කරලා අපිට රිස්ක් ඇසෙස්මන්ට් එකක් ගන්න පුළුවන්. මේ ඒ වගේ තව උදාහරණ කරන්න පුළුවන්. දැන් ඔයාලට මේ තාක් දුරට කරපු වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කට්ටියට අහන්න පුළුවන්. Excel ෆයිල් එක ගන්න විදිහ රිපීට් කරන්න. ඒතර Excel ෆයිල් එක ගන්න විදිහ රිපීට් කරන්න Excel ෆයිල් එක ගන්නවා නම් ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලා ඉස්සෙල්ලා මේ ටික එක්ස්ට්‍රැක්ට් කරගෙන ඉන්න ඕනේ. ඔයාලා ඉස්සෙල්ලාම අර විදිහට කඩලා ගන්න ඕනේ high risk hospital මොනවද medium risk hospital මොනවද low risk hospital මොනවද කියන එක ඉස්සෙල්ලා ඔයාලා සිලෙක්ට් කරලා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අර විදිහටම tools ඒකත් tool එකක් ඔයාලා යන්න ඕනේ navigation panel එකේ ඇනලයිසිස් කියන වලට ඇනලයිසිස් එකට ගිහිල්ලා ඇනලයිසිස් කියන ටැබ් එකට ගිහින් tools කියන එකට ක්ලික් කරන්න ඕනේ. මේක තමයි ස්ටෙප් නම්බර් 1 එක. ඔයාලා මොකක්ම හරි tool එකක් ආක් map එකේ හොයනවා නම් ArcGIS Pro එකේ හොයනවා නම් ඔයාලා යන්න ඕනේ මෙන්න මේ ලොකේෂන් එකට. එතනට තමයි යන්න ඕනේ. එතන තමයි ඔයාලගේ ওই tools ඔක්කොම තියෙන්නේ. ඔයාලා පාවිච්චි කරන tools හැම එකක්ම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් tools හැම එකක්ම තියෙන්නේ මෙතන. එන්න ඒක ඔයාලා ක්ලික් කරාට පස්සේ ඔයාලට හම්බෙනවා මෙන්න මේක ජියෝ ප්‍රොසෙසින් කියලා. ජියෝ ප්‍රොසෙසින් කියලා ඔයාලට මෙතන සර්ච් එක එනවා. එතන සර්ච් එකේ ඔයාලට ගහන්න තියෙන්නේ export to excel එහෙම නැත්නම් export table කියලා ඔයාලට ගහන්නත් පුළුවන්. export table කියලා ඔයාලා මෙතන type කරාට පස්සේ මේ option ටික මේ විදිහට එනවා. එතකොට ඔයාලා database එකත් ඔයාලා මම හිතන්නේ ඔයාලා IT හින්දා ඔයාලා දන්නවා. එතකොට ඔයාලට database format එකකට ගන්න ඕන නම් මේක ඔයාලට database format එකකටම export කරලා ගන්නත් පුළුවන්. අපි කරන්නේ table එක Excel වලට ගන්නවා නම් මෙන්න මෙතන option එක තියෙනවා දෙවෙනි එක table to Excel. එතකොට අපිට පුළුවන් අර තියෙන attribute table එකක් Excel එකක් විදිහට export කරලා ගන්න. එතකොට මෙතන ඔයාලා select කරගන්න ඕනේ ඔයාලගේ input table එක. ඒ කියන්නේ ඔයාලා අතන extract කරලා ගත්ත hospital ටිකේ information ටික ඊට පස්සේ මෙතන ඔයා ඒක output කරගන්න යන location එක. එතකොට මෙතන මගේ input table එක හිතන්න දැන් මට low risk hospital ටික ඔක්කොම ඕනේ. එහෙම නැත්නම් medium risk hospital වල details ටික ඉල්ලනවා මගෙන් කවුරු හරි. දැන් ඔයාලා company එක හරි එහෙම නැත්නම් ආයතනයක හරි වැඩ කරන්න ගියපුවාම ඔයාලගේ ඉන්න supervisor හරි කවුරු හරි දාලා ඉන්න කෙනා ඔයාගෙන් අහන්න පුළුවන් මේ analysis එක කළා මට මේ hospital ටිකේ විස්තර ටික දෙන්න පුළුවන්ද කියලා. එතකොට ඔයාලට දෙන්න පුළුවන් වෙන්න ඕනේ විස්තර ටික. දැන් මේ විස්තර ටික ගන්න එක තමයි මේ කරන්නේ. එතකොට medium risk hospital එක මම මෙතනින් select කරලා මට පුළුවන් output location එක මෙතනින් select කරගන්න. ඔයාලට කැමති location එකකට දාගන්න පුළුවන් මේක. මං අර පිළිවෙලක් තියෙන්න ඕනේ හින්දා මං දාගන්න මෙතන හදාගත්ත output location එකේම මෙතන දානවා මම details of medium risk hospitals කියලා. එතකොට දැන් මම මේ export කරගන්න යන්නේ medium risk hospitals ටිකේ information ටික. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේක run කරන්න. run කරාට පස්සේ අර location එකට මේ Excel file එක out වෙලා තියෙයි. දැන් මම ගිහිල්ලා බැලුවොත් මගේ output location එක
ඒකේ මට මීඩියම් රිස්ක් හොස්පිටල් ටිකේ ඉන්ෆෝමේෂන් ටිකත් මේ විදිහට එක්සෙල් එකේ බලා ගන්න පුළුවන්. එතකොට සමහරක් රෝස් අපිට වැඩක් නැහැ. ඒ රෝස් අපිට ෆිල්ටර් කරලා අයින් කරගන්න පුළුවන්. එතකොට අපිට බලා ගන්න පුළුවන් හොස්පිටල් එකේ නේම් එක, ඇඩ්‍රස් එක, සිප් කෝඩ් එක, ෆෝන් නම්බර් එක, ඉන්ෆෝමේෂන් ඔක්කොම ටික අපිට තියෙනවා. එතකොට අපිට කවුන්ට් එකක් විදිහට අරගෙන දෙන්නත් පුළුවන්. පයි chart එකකින් පෙන්වන්න පුළුවන්. දැන් තියෙන සිටුවේෂන් එකත් එක්ක ඔයාලා මේ විදිහට වේස්ට් කෑම්ප් ටිකයි හොස්පිටල් ටිකයි මේ විදිහට තිබ්බොත් මෙන්න මේ වගේ බලපෑමක් වෙන්න පුළුවන් කියන එක. එතකොට හොස්පිටල් කීයකට බලපෑමක් තියෙනවද? හයි රිස්ක් ගත්තොත් එහෙම හයි රිස්ක් හොස්පිටල් කීයක් තියෙනවද? එතකොට හයි රිස්ක් මං අරගෙන බැලුවොත් මේකේ ඇට්‍රිබියුට් ටේබල් එක හයි රිස්ක් හොස්පිටල් 8ක් තියෙනවා. මීඩියම් රිස්ක් වලට මම මේකේ ඇට්‍රිබියුට් ටේබල් එක අරන් බැලුවොත් හොස්පිටල්ස් 17ක් තියෙනවා. ලෝ රිස්ක් යටතේ තියෙන හොස්පිටල්ස් ගත්තොත් ඇට්‍රිබියුට් ටේබල් එක අරන් බැලුවොත් හොස්පිටල්ස් 25ක් තියෙනවා. එතකොට මට පයි chart එක දාලා මේක පෙන්වන්න පුළුවන්. Excel වලට ගිහිල්ලා ඔයාලා දන්නවා Excel හරිය ඔයාලා පාවිච්චි කරන මොකක් හරි ඇනලයිස් කරන tool එක ඔයාලට simple analysis එකක් කරලා ගන්න පුළුවන්. එතකොට risk level ගත්තොත් මේ පැත්තේ risk level එක ඊට පස්සේ count එක. එතකොට risk level එක ගත්තොත් high, medium, low. එතකොට high risk hospitals කීයක් තිබ්බද? high risk hospital මෙතන තියෙනවා 8ක්. medium risk ගත්තොත් hospitals 17ක් තියෙනවා. low risk ගත්තොත් hospitals 25ක් තියෙනවා. එතකොට මෙතන total hospitals ගාන මට බලා ගන්න ඕන නම් මට පුළුවන් hospitals.oh කියන එකේ attribute table එක අරන් මම බැලුවොත් hospitals 290ක් තියෙනවා. එතකොට hospitals total hospitals 290කින් තමයි මේක තියෙන්නේ. එතකොට මම මේකට මට ඕන නම් pie chart එකක් ඇඳලා දාන්නත් පුළුවන්. පෙන්නලා. එතකොට high risk මෙච්චරක් තියෙනවා, low risk මෙච්චරක් තියෙනවා. මෙන්න මේ විදිහට බලපෑමක් තියෙනවා කියලා. එතකොට ඔයාලා report එක හදද්දී ඔයාලට මෙන්න මේ විදිහට informations තමයි දාන්න වෙන්නේ. ඔයාලා research එකක් කරනවා නම් research එකට ඔයාලට මේ විදිහට graphs ඇඳලා ඔයාලගේ research එකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේකේ map එකක් මම out කරගන්නවා නම් මට map එක out කරගන්න විදිහකුත් තියෙනවා. දැන් මට map එකක් හදාගන්න ඕන නම් මේකේ මට කරන්න තියෙන්නේ හිතන්නකො මට මැප් 3ක් ඕනේ. solid waste high risk තියෙන එකට වෙනම මැප් එකක්. එතකොට මේකේ මැප් එකේ ArcGIS Pro එකේ අපිට layout එකක් හදා ගන්නවා නම් හදන්න තියෙන option එක මෙන්න මෙතන insert. ඔයාලා insert එකට ගියොත් insert එකේ option දෙකක් තියෙනවා. insert එකේ option දෙකක් තියෙනවා. එකක් new map, new layout. එතකොට මම මෙතන new layout කියන option එක අරගෙන මෙතන ඔයාලගෙන් අහනවා ඔයාලගේ layout එක එන්න ඕනි size එක මොකක්ද කියලා. ඔයාලා ලොකුවට print එකකට වගේ යනවා නම් ඔයාලට පුළුවන් ලොකු size එකකට යන්න architecture E architecture E grade එහෙම නැත්නම් NC ඒ වගේ එහෙම නැත්නම් A0 ඒ වගේ poster level එකකට ඔයාලා print එකක් කරනවා නම් ඔයාලා ඒක select කරගන්න ඕනේ. දැන් අපි මේක අපේ paper එකට හරි මොකකට හරි නම් අපි add කරගන්න යන්නේ අපිට පුළුවන් A4 size එක select කරගන්න. new layout ගිහිල්ලා A4 select කරලා සිලෙක්ට් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට A4 plain paper එකක් එනවා. දැන් අපිට මේක map එකේ හදා ගන්න ඕන අපිට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම අපි map frame එක add කරගන්න ඕනේ. මම මෙතන map frame කියන option එකට ගිහිල්ලා මගේ map එක load කරලා ගන්නවා. මෙන්න මෙතන map කියන එක. map එක මම load කරලා මේ විදිහට drag and drop කරලා map එක add කරගන්නවා මගේ layout window එකට. ඊට පස්සේ මට පුළුවන් මෙතන counties OH කියනෙකුට right click කරලා zoom to layer දෙන්න. එතකොට ඒ count එක සම්පූර්ණයෙන් zoom in වෙලා පෙන්නනවා. ඊට පස්සේ මට වෙන වෙනම මේක පෙන්වන්න ඕන නම් දැන් හිතන්න ඔයාලට low risk තියෙන hospital ටික වෙනම පෙන්වන්නයි high risk hospital ටික වෙනම පෙන්වන්නයි ඕන නම් ඔයාලට පුළුවන් මේ වගේ layout තුනක් හදාගන්න. හොඳම option එක තමයි ඒකට ඔයාලට ඕන වෙනවා මෙතන insert වලට ගිහින් ඔයාලට පුළුවන් map 3ක් ඇඩ් කරගන්න. එක map එකක් මම මේ විදිහට ඇඩ් කරගන්නවා. ආපහු ගිහිල්ලා මම තව map එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන map 3ක් ඇඩ් වෙලා තියෙනවා. පළවෙනි map එක, දෙවෙනි map එක, තුන්වෙනි map එක.
එතකොට පළවෙනි මැප් එකේ මම තියාගන්නවා ලෝ රිස්ක් හොස්පිටල් ටික, මීඩියම් රිස්ක් හොස්පිටල් ටික මේ විදිහට මම කොපි කරලා දෙවෙනි මැප් ලේඅවුට් එකට රයිට් ක්ලික් කරලා පේස්ට් කරගන්නවා. එතකොට ලෝ රිස්ක් හොස්පිටල්ස් ටික එතනට ඒ විදිහට ඇඩ් වෙනවා. ඊට අමතරව මම මේ කන්ට්‍රීස් OH කියන එකත් කොපි කරලා ඒ මැප් එකටම පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මැප් 2 කියන එකට මම දාගන්නවා හයි රිස්ක් හොස්පිටල් ටික. මේක කොපි කරලා මැප් 2 කියන එකට මට පුළුවන් පේස්ට් කරගන්න හයි රිස්ක් හොස්පිටල් ටික. ඒ වගේම කන්ට්‍රීස් OH කියන එකත් මම ඒ විදිහටම කොපි කරලා එතනට පේස්ට් කරගන්නවා. එතකොට දැන් මං ගාව මැප්ස් 3ක් තියෙනවා. මට පුළුවන් ලේඅවුට් එකේ වෙන වෙනම මම පෙන්නනවා නම් හයි රිස්ක් හොස්පිටල්ස් තියෙන මේ තැන්වල, ලෝ රිස්ක් හොස්පිටල්ස් තියෙන මේ තැන්වල කියලා මම මේක දාගන්න ලේඅවුට් එක ලෑන්ඩ්ස්කේප් වලට. ඔයාලට පුළුවන් මෙතන ලේඅවුට් එක උඩ රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා ඔයාගේ A4 ෂීට් එක ලෑන්ඩ්ස්කේප් ඔරියන්ටේෂන් එකට දාගන්න. ඊට පස්සේ මම මේ විදිහට පළවෙනි මැප් එක මෙතනින් තියාගන්නවා. ඒ වගේම දෙවෙනි මැප් එකත් මම ඒ විදිහට හදලා ගන්නවා මැප් 1 කියන එක. ඒකත් මම ඒ විදිහට මෙතන ඇඩ් කරගන්නවා. ඔයාලට මේක මේ විදිහට සයිස් එක හදාගන්න පුළුවන් ඒ ඉක්වල් සයිස් වෙන්න මැප් ටික. ඊට පස්සේ අන්තිම මැප් එක මැප් 2 එකත් මම ඒ විදිහට මේකට ඇඩ් කරගන්නවා. ඇඩ් කරලා ඊට පස්සේ මට පුළුවන් මෙතන මැප් ෆ්‍රේම් 1 එක උඩ ක්ලික් කරලා මට පුළුවන් ලෝ රිස්ක් හොස්පිටල් ටික විතරක් enable කරන්න. ඒකේ layer එක විතරක් මම එතන enable කරනවා. countries OH එකට මම zoom to layer දෙනවා. ඊට පස්සේ දෙවෙනි map frame එක උඩ select කරලා countries OH එක උඩ right click කරලා මම zoom to layer දෙනවා. තුන්වෙනි එකෙත් ඒ විදිහටම countries OH එක මම zoom to layer කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට පෙන්වන්න පුළුවන් low risk hospital කොයි තැන්වලද situate වෙලා තියෙන්නේ, high risk hospitals කොයි තැන්වලද situate වෙලා තියෙන්නේ කියලා පෙන්න ගන්න. මේක මෙන්න මේ sources කියලා මේ ටෙක්ස්ට් එක දීලා තියෙන එක මට ඒක අයින් කරගන්න පුළුවන්. ක්‍රෙඩිට් සර්විස් ක්‍රෙඩිට් ලේ එක මෙන්න මේ විදිහට මම පැත්තකින් දාගන්න. එතකොට මැප් එක ක්ලියර් වෙනවා. ඊළඟට මේකට ඔයාලට note arrow ඒ ටික දාගන්න ඕනේ. note arrow එකක් දානවා නම් ඔයාලට මෙතන note arrow කියන option එක උඩට ගිහිල්ලා මේකෙන් ඔයාලට කැමති note arrow එකක් ඇඩ් කරගන්න පුළුවන් මැප් එකට. සම්පූර්ණ මැප් එකට ඇඩ් කරගන්න ඕන නම් එහෙමයි. එහෙම නැත්නම් මැප් එකෙන් මැප් එකට ඇඩ් කරගන්න ඕන නම් ඒකත් ඔයාලට කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් මැප් ලේඅවුට් එක හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට ස්කේල් බාර් එකකුත් ඇඩ් කරන්න. මේ විදිහට මම මේකේ සයිඩ් එකකින් ස්කේල් බාර් එකක් ඇඩ් කරගන්නවා. එතකොට මේකේ ඔයාලට යුනිට් මාරු කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා ස්කේල් බාර් එකේ යුනිට් මයිල්ස් වලින් තියෙනවා. ඔයාලට කිලෝමීටර්ස් වලින් දාගන්න ඕන නම් කිලෝමීටර්ස් වලින් දාගන්න පුළුවන්. km කියලා මම දාගන්නවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේකට තව ලෙජන්ඩ් එකක් ඇඩ් කරගන්න. එතකොට ඔයාලා ලෙජන්ඩ් එකක් ඇඩ් කරනවා නම් ඔයාලට මේ ලෙජන්ඩ් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මේ විදිහට drag and drop කරලා ඔයාලට පුළුවන් ලෙජන්ඩ් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ලෙජන්ඩ් එකේ මොනවද ඔයාලට පෙන්වන්න ඕන, low risk, medium risk, high risk hospital විතරක් නම් ඔයාලට ඒ ටික විතරක් මෙතනින් enable කරන්න පුළුවන්. එතකොට ඔයාලගේ ලෙජන්ඩ් එකේ ඒ ඔප්ෂන් තුන විතරක් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන ටෙක්ස්ට් එකක් දාලා දාන්නත් පුළුවන් අර විදිහටම.
low risk hospitals කියලා ඔයාලට මෙතන ටෙක්ස්ට් එක ෆෝමැට් කරන්න පුළුවන් ටෙක්ස්ට් සිම්බල් යටතේ high risk hospital එතකොට ඔයාලා මේකට ටයිටල් එකක් දෙනවා නම් ඔයාලා ටයිටල් එකක් ඇඩ් කරගන්නත් පුළුවන් ඒකත් ඔයාලා ටෙක්ස්ට් එක මෙතන එකකින් ෆෝමැට් කරලා ඔයාලා කැමති ටෙක්ස්ට් එකක් තියෙනවා නම් කැමති ටෙක්ස්ට් එකක් දාලා ටෙක්ස්ට් ෆෝමැටින් ටික ඔයාලට සෙටින් කරගන්න පුළුවන් මොකද මේක ලේසි ඔයාලා ආක් මැප් එකත් එක්ක ඩීල් කරද්දී ඔයාලට තේරෙයි ආක් මැප් එකට වඩා ආක් EIS Pro එක සෑහෙන්න ලේසි කියන එක. ඔයාලා මේක ඉගෙන ගන්න එක ඔයාලටත් හොඳයි. ඊට පස්සේ මේකට මට ග්‍රිඩ් එකක් දානවා නම් මට පුළුවන් මෙන්න මෙතන මැප් ෆ්‍රේම් එක සිලෙක්ට් කරලා මේ ග්‍රිඩ් එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. ඊට පස්සේ මට පුළුවන් මේ ග්‍රිඩ් එකත් ෆෝමැට් කරගන්න. මට කැමති විදිහකට මෙන්න මෙතන මැප් ෆ්‍රේම් එක යටතේ ග්‍රිඩ් එක උඩ සිලෙක්ට් කරලා මට පුළුවන් ලේබල් මම දෙනවා ලේබල් වලත් one note එකයි note එකයි මම මේකෙන් අයින් කරගන්නවා ටික් වලත් list එකයි note එකයි මම අයින් කරනවා ටික් වලත් මම මේක list එකයි note එකයි අයින් කරනවා මෙතන මට පුළුවන් grid එකක් අර විදිහටම දාලා ඒ grid එකෙන් මට අයින් කරන්න පුළුවන් note එකයි list එකයි ටික් වලින් මම note එකයි list එකයි අයින් කරනවා මේ විදිහට ඔයාලට මැප් එක ඔයාලා කැමති විදිහකට හදලා ඔයාලට මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අර විදිහටම නැවිගේෂන් පැනල් එකේ share කියලා ඔප්ෂන් එකක් තියෙනවා share වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන share වලට ගිහිල්ලා export layout එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලා ඒ හදාගත්ත මැප් එක එක්ස්පෝර්ට් කරගන්න PNG ෆෝමැට් එකකින් ඔයාලට ඕන නම් PNG එහෙම නැත්නම් SVG ෆෝමැට් එකකට ඕන නම් SVG ෆෝමැට් එකට මම මෙතන PNG ෆෝමැට් එකට මේක එක්ස්පෝර්ට් කරගන්නම් මගේ output folder එකේ ඒ ලොකේෂන් එකටම D එකේ practical one output එතන මම දාන්නම් risk distribution කියලා ඕකේ කරගන්නවා ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් DPI ගන්න සිලෙක්ට් කරගන්න සාමාන්‍යයෙන් ඔයාලා පබ්ලිකේෂන් එකට වගේ දානවා නම් 600 800 වගේ දාලා ඔයාලට පුළුවන් මේක එක්ස්පෝර්ට් කරගන්න ඊට පස්සේ ඔයාලා එක්ස්පෝර්ට් කරගත්තාම ඔයාලා output location එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අර image එක අර විදිහට map එක output වෙලා තියෙනවා ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් ඔයාලට ප්‍රශ්න හරි මොනවා හරි මෙච්චර දුරකට කරපු එකේ මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලට අහන්න පුළුවන් අපි මේ කරේ සිම්පල් රිස්ක් ඇනලයිසිස් එකක් විතරයි තව ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා
තව සෙෂන් දෙකක් විතර මං හිතන්නේ තියෙනවා ඔයාලට ප්‍රැක්ටිකල් එක්සෑම් එකට කලින් අපි ඒ දෙකේ කතා කරමු ක්ලැසිෆිකේෂන් එකක් කරන්නේ කොහොමද කියලා. සැටලයිට් ඩේටා එකක් ඔයාලට හම්බුණා. සැටලයිට් ඩේටා අරන් ඔයාලා කොහොමද ක්ලැසිෆිකේෂන් එකක් කරන්නේ කියන එකත් අපි බලමු. මේවා බේසික් ඇනලයිසිස් ඔයාලා දැනන් ඉන්න ඕනේ. කට්ටියට තව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට කතා කරන්න පුළුවන්. තව විනාඩි දෙකක් වගේ තියෙනවා. එහෙම නැත්නම් තව සෙෂන් එකක් කරගෙන අපිට ඕනනම් ඊළඟ එකේදී මේක ඉවරනාට පස්සේ ආපහු රීකනෙක්ට් වෙලා අපිට කතා කරන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන්. කට්ටියට ප්‍රශ්න තියෙනවද මොනවා හරි? ප්‍රශ්න තියෙනවා නම් මයික් ඔන් කරලා කතා කරන්න.